නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස කාරුණික පින්වත්නි අපි සත්‍යයකට දෙවතා අඟහරුවාදා සිකුරාදා කියන දිනවල හවස 3ට මේ විපස්සනා කියන වැඩසටහන පවත්වනවා. අද අඟහරුවා. ඉතින් අද දවසේදීත් අපි මේ විදිහට එකතු වෙනවා. දැන් අපි බලමු මෙතෙක් අපි කරලා තියෙන වැඩසටහන ගැන පොඩ්ඩක්. ඉතින් මම ඔන්න ස්ක්‍රීන් එක ප්‍රසන්ටේෂන් එකට සූදානම් කරගන්නවා. දැන් ඔබට පේනවා අපේ වැඩසටහන පේනව නේද හැමෝටම? එහෙමයි ස්වාමීන් දවසේදී අපි එහෙමයි ස්වාමීන් වහන්සේ. දැන් හොඳට පේනවා නේ. පළවෙනි දවසේදී අපි මේ විදිහට තථාගත සම්මා සම්බුදුන් වහන්සේගේ වටිනාකම අච්චරිය මනුස්සෝ කියන මෙන්න මේ කාරණාව සැලකිල්ලට ගත්තා. ඊට පස්සේ අපි අපේ කෘතවේදී භාවයේ පළ කළා. හේතුව අපි රේණුකාණේ චන්දවිමල මහා නාහිමිපාණන් වහන්සේගේ විදර්ශනා භාවනා ක්‍රමය කියන පොත සැලකිල්ලට ගන්න නිසා. ඊළඟට අපි මේ සමාධිය සමතේ සහ විදර්ශනා පිළිබඳව නැත්නම් සමාධිය කියන එකත් ප්‍රඥාව කියන එකත් සම්බන්ධව සාකච්ඡා කිරීමක් කළා. ඊළඟට අපි අස්සාද මට්ටමේ සිට ආදීනව මට්ටමේ සිට නිස්සරණ මට්ටමේ සිට පිළිබඳව අදහසක් ඉදිරිපත් කළා. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ ලෝ පහළ වීමෙන් අප කෙරේ අනුකම්පාවෙන් බුදු පියාණන් වහන්සේ අපට කළ අනුශාසනාවක් මේ විදියට සැලකිලට ගත්තා. යංකෝ බික්ඛු සත්තාරා කරණීයං ශාවකානං හිතේසිනා අනුකම්පකේන අනුකම්පං උපාදාය පංවෝ කතම් මයා ඒතානි රුක්ක මූලා ඒතානි බික්ඛු රුක්ක මූලානි ඒතානි ශුඤ්ඤා ධාරානි ජායත මා පමාදත්ත මා පච්චා විප්පටිසාරිනෝ අහුවත අයං වූ අම්මාකං අනුශාසනි. එතකොට ශාස්ත්‍රුන් වහන්සේ කෙනෙකු විසින් ශ්‍රාවකෙනෙකුට අනුකම්පාව නිසා යමක් කළ යුතුද එය අප විසින් කරන ලද්දේ. මහාන මේ රුක්ෂ මූලය මේ ශුන්‍යාගාරයය භාවනා කරන්න ප්‍රමාද නොවන්න ප්‍රමාද වී පසුතැවිලි නොවන්න මේ අප විසින් ඔබ කෙරෙහි වූ අනුශාසනාවෙන් කියන ගාථා ධර්මය අපි සාකච්ඡාවට ලක් කළා. ඊළඟට මල් පහන් පූජා කිරීම දානේ දීම ආදී කොට ඇති දේවල් ලෞකික වශයෙන් උපකාර වන නමුත් ජාති ජරා ව්‍යාධි මරණ යන ස්වභාවයන් මැඩපවත්වන්නට අපොහොසත් වන බව සාකච්ඡා කළා. ඉතින් කෙනෙක් දාන ආදී පින්කම් කළාම ඒක දිව්‍යයන්ට මිනිස්සුන්ට පැවිදි අයට උපකාර වන ආකාරයත් ඉතින් එය ලෞකික වශයෙන් ජීවිතයට උපකාර වන නමුත් මේ සංසාර දුකෙන් මිදීම සඳහාය ප්‍රමාණවත් නොවන බව සාකච්ඡා කළා. ඊට පස්සේ අපි මෙන්න මේ කාරණාව ගැන සාකච්ඡා කළා. සිතේ අනුශය වශයෙන් පවතින කෙලෙස් ඉඩලද කල්ලි මතුවීම හා ක්‍රියාත්මක වීම ස්වභාවයෙන්ම සිදුවන්නේ. කෙලෙස් තදංග වික්කම්බන වශයෙන් සාර්ථකව යටපත් කරන්නත් කෙලෙස් ප්‍රහාණය කරන්නත් සීලේ පිහිටා සමත විදර්ශනා භාවනාව කිරීම උපකාර වන බව සිතට ගත යුතුයමයි. සිතට ගත යුතුයම වේ කියලා අපි මේක සාකච්ඡා කළා.
අද අපි මෙතනින් පටන් ගන්නයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද අපි මේ වැඩසටහන මෙතනින් පටන් ගන්නවා. අපි අපේ බර්නාඩ් අයට තමයි බාර දෙන්නේ. එතුමා ලබලා තියෙන දැනීම හා අවබෝධය අනුව මේ කොටස විග්‍රහ කරන්න කියලා. ඒ අතර වාරයේදී යම් යම් ආකාරයක සහයෝගයක් දක්වන්නට අවස්ථාවක් ඇති වුණොත් මම ඒක කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි. එහෙමනම් දැන් අපි අපේ බර්නාඩ් අයියට බොහොම ආදරයෙන් කරුණාවෙන් ආරාධනා කරනවා තදංග වික්කම්බන ආදී කොට ඇති මේ කෙලෙස් යටපත් කරන ආකාරය සම්බන්ධව විග්‍රහයක් කරන්න කියලා. හැමදෙනාම සාදුකාරයක් දෙමු. සාදු සාදු සාදු. තෙරුවන් සරණයි ආරෝණි. තෙරුවන් සරණයි. ඇත්තටම හාමුදුරු මේ කමක් නැහැ මම මේ සිකුරාදා වැඩසටහනට තමයි සූදානම් වෙන්නේ හිටියේ. හැබැයි වාසේ මම දැනන් හිටියේ හාමුදුරු අද තියනවා කියලා. නමුත් මම ඒත් අර බලාගත් කොටස් කීපයක් තියෙනවා. ඒ අනුව කතා කරන්න ඔබ වහන්සේගේ ඉතින් ලොකු සහයෝගයක් අවශ්‍යයි. ඒක ලැබෙනවා ඇති. ඉතින් මේ හාමුදුරනේ ඔය වහන්සේ විදර්ශනා භාවනාවේ කොයි හරියද මේ වහන්සේ ඔය දැන් කියපු කාරණා නතර කරේ හාමුදුරනේ? මම විදර්ශනා භාවනා ක්‍රමය මේ දැන් අපි ඉන්නේ මෙන්න මෙතන. මේ තියෙන්නේ සිතේ අනුශය වශයෙන් පවතින කෙලෙස් ඉහළද කල්ලි මතුවීම හා ඔයාලට පේනවද මේක? තෑම්තුරේ පින්තූරක් විතරයි පේන්නේ. අයි මේ ලියලා තියෙන්නේ එහා පැත්තේ. සිතේ අනුශය වශයෙන් පවතින කෙලෙස් ඉහළද කල්ලි මතුවීම හා ක්‍රියාත්මක වීම ස්වභාවයෙන්ම සිදුවන්නේ. කෙලෙස් තදාංග වික්කම්බන වශයෙන් සාර්ථකව යටපත් කරන්නත් කෙලෙස් ප්‍රහාණය කරන්න. හාමුදුරනේ ඒ පිටුව කියන්න පුළුවන් අපේ හාමුදුරුවෝ? මොකද්ද? ඒ පිටුව එහෙම පොතේ පිටුවක් බලන්නේ මම පොත දිහා බලනවා මම ගොඩක් ඒවා මගේ හිතින් මං හදන්නේ. මේකයි විදර්ශනා භාවනා ක්‍රමයේ පොතේ කියනවා දන්නේ නැහැ. නෑ එහෙම එකක් නෑ හාමුදුරුවෝ. එහෙම එකක් නැහැ. මේක ඒකනේ මම විදර්ශනා භාවනා ක්‍රමයේ කියන පොත අනුගමනය කරන්නේ ඒක ඔව්. ඒක බලන ගමන් මට හිතෙනවා තමයි මම මේක කරන්නේ. ඒකයි මම මේ බලනවා හාමුදුරුවෝ කොහෙන්ද මේක එහෙම ගත්තේ කියලා. මොකද මං හිතන විදියට හාමුදුරනේ ඔබ වහන්සේ ඒක ගැන පොඩි අදහසක් දක්වන්න මම එහෙම ඒ අවස්ථාවන් වල තියෙන කෙලෙස් නැති වෙන විදියට වඩා දැන් ඕකේ විස්තර කරනවා දැන් මේ අපි ගත්තොත් එහෙම හාමුදුරුවෝ සංයෝජන ක්ලේශ එතකොට ඔය ග්‍රන්ථ අගති මේ ආශ්‍රව ඕග යෝග විපල්ලාස නීවරණ ඒ විදියට යටපත් කරන අවස්ථාවක් ගැන සාකච්ඡාවක් කෙරෙනවා. ඉතින් එහෙනම් ඔයා දැන් ඒ ගැන කියන්න. දැන් ඔයා ඉස්සෙල්ලාම ගන්න මොකද්ද? සංයෝජන. ඔව් එහෙම ගන්න පුළුවන් හාමුදුරුවෝ. හැබැයි සංයෝජන ධර්ම එහෙම කැඩෙන අවස්ථාව වෙනකොට හාමුදුරුවනේ ඥාන දර්ශන විසුද්ධියට යන්නේ. ඔව් දැන් ඔයා මේ සුදුසු තැනකින් පටන් ගන්න. සුදුසු තැනකින් පටන් අරන් ඔය කියපු වචන ඔක්කොම විස්තර කරන්න. හොඳයි හාමුදුරනේ අපි එහෙනම් මේ සීල විසුද්ධියයි චිත්ත විසුද්ධියයි ඔව් දෙකම කියන්න. හොඳයි. එහෙමනම් හාමුදුරනේ මං සීල විසුද්ධියයි චිත්ත විසුද්ධියයි ගැන කතා කරනකොට ඒක ඒ අනුවනේ යන්නේ. එහෙම කතා කරන්නේ. ඔව්. අවසරයි හාමුදුරනේ. අවසරයි. ඊළඟට එතකොට මේ දැන් විසුද්ධි මාර්ගයේ පොත අපි පොතෙන්ම ගත්තොත් එහෙම මේ පොතේ විස්තර කරන්නේ කොහොමද මේ සීල විසුද්ධියේ ඉඳලා මේ සප්ත විසුද්ධිය වෙලට ගෙනියන්නේ කියලා. එතකොට
ඒකට හේතුව දැන් සීලය හේතු කරගෙන සමාධිය හට ගන්නවා සමාධිය හේතු කරගෙන ප්‍රඥාව හට ගන්නවා. එතකොට සීලයක් සමාධියක් නැතුව අපිට ප්‍රඥාවක් ගොඩ නැගින්නේ නැහැ. එතකොට ඉස්සල්ලාම සීල විසුද්ධිය හාමුදුරනේ විස්තර කරනවා දැන් ඔය අපි රකින්න සීලය. ඇත්තටම ඔබ වහන්සේ ඉස්සලා කිව්ව බොහොම වැදගත් කතාවක්. දැන් කාමාවචර ඔබ වහන්සේ කිව්වේ මේ කාමාවචර ලෝකයේ මේ පවතින අපි මේ ජීවිතේ ගත කරගන්න ඔය ළමයි හදාගෙන ගෙවල් දොරවල් හදාගෙන ගෙඩ දුක් නැතුව ඉන්න වගේ මේ කාරණා තුල පවතින්න නම් මේ කියන ඔක්කොම අවශ්‍ය නැහැ. දැන් විදර්ශනා භාවනා වඩලා නිවන් දකින්න නම් ඊට වඩා ගැඹුරින් මේ සීලය ගැන හොයලා දැනගන්න වෙනවා. එතකොට ඒ සීලේදී අපි ආමුදුරෝ තියෙනවා දැන් ඇත්තටම අපි සමාදන් වෙන්නේ මේ චේතනා සීලය කියන එක විතරයි. ඒ කියන්නේ යම්කිසි කාල සීමාවක් තුල අපි චේතනය කරනවා යම්කිසි සීලයක පිළිපදනවා කියලා. වහන්සේ ධර්ම දේශනාවක් පටන් ගන්න ඉස්සෙල්ලා පංචශීලයේ සමාදන් කරනවා. එතකොට ඇත්තට මේ පංචශීලයේ සමාදන් වෙන්නේ මේ පොඩි කාලෙට පමණයි. නමුත් හිම සීලයක් සමාදන් වෙලා අපිට මේ චිත්ත විසුද්ධියට යන්න බෑ. මොකද හිත ඒකාග්‍රතාවයට පත් කරගන්න නම් සිතේ ඔය තියෙන කාමච්ඡන්ද ව්‍යාපාද තීනමින්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන මේ නීවරණ යටපත් කරන්න ඕනේ. ඒකෝර නීවරණ යටපත් කරන්න හාමුදුරනේ ඔය කියන පංචශීලයෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. එතකොට විසුද්ධි මාර්ගයේ විස්තර කරනවා මේ සීලේ කොටස් හතරක්. චේතනා සීලය කියලා කියන්නේ අපි ඔය පුංචි කාලයකට චේතනය කරන සීලය. ඊට පස්සේ තියෙනවා චෛතසික සීලය කියලා. ඒ චෛතසික සීලයට හාමුදුරුවෝ අයිති වෙනවා සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව කියන කොටස. ඊට පස්සේ විස්තර කරනවා මොකද මේ සීලය සංවර සීලය. ඒ සංවර සීලේ තියෙනවා කොටස් හතරක්. ඒ සංවර කරගන්න කියනවා ප්‍රාතිමෝක්ෂ සංවර, ඥානේ සංවර කරගන්න කියනවා, විරිය සංවර කරගන්න කියනවා, සතිය සංවර කරගන්න කියනවා, සමාධිය සංවර කරගන්න කියනවා. එතකොට මේ සංවර සීලය. ඊට පස්සේ තියෙනවා අවිතික්කම සීලය. තමන් සංවර සීලේ කොටස් පහක් තියෙනද එතකොට? සංවර සීලේ තියෙනවා ආම්බුරනේ සමාවෙන්න ප්‍රාතිමෝක්ෂ සංවර, ඔව්, සති සංවර, ඥාන සංවර, විරිය සංවර, කන්ති සංවර. පහක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා ආම්බුරනේ අවිතික්කම සීලය. කියන්නේ තමන් රකින්න බලාපොරොත්තු වෙන සීලය, එහෙම නැත්නම් තමන් රකින්න සීලය නොබිදී පවත්වා ගැනීම. එතකොට මේක තමයි සීලය. එතකොට අපි හාමුදුරනේ දැන් ඇස් දෙක වහගත්තාම ඇත්තටම මේ අපිට බොහොම ප්‍රාථමික සමාධියක තමයි ඇත්තටම තියෙන්නේ. මොකද හේතුව දැන් කියනවනේ අන්ධකාරයේ තියෙන තැනක පහන් ආලෝකයේ පවතින්නේ. ඒ වගේ මේ නීවරණ තියෙන තැනක ඔය කියන නිමිති පාල කරගන්න බෑ හාමුදුරුවෝ. දැන් අපි ඉස්සල්ලාම ඔය ආනාපාන සතියේ හිත තියෙනකොට මේ දිග හුස්ම කෙටි හුස්ම ඒ විදිහේ දෙයක් අපිට ඕලාරික ස්වභාවයේ තියෙන දෙයක් දැක ගන්න පුළුවන්. නමුත් ඇත්තටම කියනවා නම් ඒක උපචාර සමාධියට වෙනකොට ඔය හුස්ම නෙවෙයි වෙන්නේ. ඊට පස්සේ සංඥා විවිධත්වය නිසා එක එක්කෙනාට එක එක ආකාරයට මේ උග්ඝා නිමිත්ත වෙනවා. නමුත් ඒ නිමිති වලට යන්න නම් අපි හාමුදුරනේ ඔය කියන සීලේ බෑ. අර විදියට හොඳම සීලයක පිළිතලා ඒකට කියනවා ඒ පූර්වක්‍ෘතියම කියනවා හාමුදුරනේ හරියට මේ බුදුහාමුදුරන් වහන්සේට තමන්ගේ මේ ආත්මේ පාවා දෙන්න. එහෙම නැත්නම් ගුරුවරයාට තමන්ගේ ආත්මේ පාවා දෙන්න. ඒ විදියට මේ පූර්වක්‍ෘතිය තියෙන්නේ. ඒ විදියට කරලා තමයි උග්ඝා නිමිත්ත, පටිභාග නිමිත්ත, අර්පණ ඔය කියන தත්ත්වයට යන්න පුළුවන්. නමුත් අර දැන් අපි මේ විදර්ශනාවට යන්න නම් හාමුදුරුවෝ ඔය කියන අර අපි කියන ඔය සීලේ ඇත්තටම හාමුදුරුවෝ මදි කියලා තමයි පොත්පත්වල සඳහන් වෙන්නේ. වහන්සේට අදහසක් පොඩි වෙලාවක්. ඔව් දැන් සීලේ සම්පූර්ණත්වය කියලා කියන්නේ
දැන් සීලේක අවශ්‍යතාවය තියෙන කයයි වචනය සංවර කරගන්නනේ. එතකොට දැන් සිදුවන වැරදි මොනවද කියලා හඳුනා ගන්න නැතුව වචනයෙන් සිදුවන වැරදි මොනවද කියලා හඳුනා ගන්න නැතුව අපිට මේ සීලය සම්පූර්ණ කරන්න බෑ. දැන් අපි දන්නවා දැන් මිනිස්සු බොරු කියන්නට හේතු හදා ගන්නවා. ඒකල ඒගොල්ලෝ කියනවා බොරු නොකිය බෑයි කියලා. ඊට පස්සේ යා කියනවා අද කාලේ හැටියට බොරු කියන්නවත් ඕනේ කියලා කියනවා. ඉතින් ඒගොල්ලන්ට එතකොට තේරෙන්නේ නැහැ මේ කියන කතාවෙන් ඒගොල්ලන්ගේ හිරියොත්ප්ප නැති වෙනවා කියලා. එහෙමයි. එතකොට දැන් එතෙන්දී එහෙම කියන්නේ විකාරයටපත් වෙලා සිහි විකාරය. දැන් සති සම්පජඤ්ඤ සූත්‍රයේදී බුදු පියාණන් වහන්සේ විස්තර කරනවා සති සම්පජඤ්ඤ සිහියෙන් සහ නුවණින් ඉන්නකොට ඒ සිහියෙන් සහ නුවණින් ඉන්න කෙනෙකුට පේනවා දුක කියන එක. එයා දුක්ඛ එයාගේ මට්ටමින් තේරුම් ගන්නවා. දුකට හේතුව මේ තණ්හාවයි කියන එක පැහැදිලි වෙනවා. මේ තණ්හාවෙන් මිදීම තමයි කල යුත්තේ කියන එක වගකීම යුතුව පැහැදිලි වෙනවා. එතකොට ඒ සඳහා ආර්ය අෂ්ටාංග මාර්ගයේ පුරුදු පුහුණු කරන්නම ඕනේ කියන එක පැහැදිලි වෙනවා. මේ විදිහට දුකට හේතු වන තෘෂ්ණාව නැති කිරීම නම් වූ නිවන තෘෂ්ණාව නැති කිරීම සඳහා තියෙන මාර්ගය කියන මේ ආර්ය අෂ්ටාංග මාර්ගය හොඳට හිතට වදින්න නම් සති සම්පජඤ්ඤය තියෙන්න ඕනේ. මේ සති සම්පජඤ්ඤේ පිහිටනකොට ඉස්සෙල්ලාම බලවත් වෙන්නේ හිරියොත්ප්ප. ඉතින් මේ කාලේ බොරු නොකිය බෑ. මේ කාලේ බොරු කියන්න ඕනේ. බොරු නොකියන මිනිහට හරියන්නේ නැහැ කියලා හිතනවා නම් දැන් එතන හිරියොත්ප්ප දෙලුවක් නැහැ. ඉතින් දැන් මෙයා සමාදන් වෙච්ච සීලේ දැන් අට සීල් සමාදන් වෙලා බොරු කියන අය ඉන්නවනේ. එතකොට දැන් මේ අපේ පැත්තේ හිටියා මේ මහත්මෙක් එයා හරි කැමති අපිත් එක්ක වැඩසටහන් වලට යන්න භාවනා වැඩසටහන් වලට. එයා සීල් සමාදන් වෙලා අපි යාට අවස්ථාව දුන්නාම ගමකට බොරු කියනවා. දැන් එයාට වයස අවුරුදු 80 ගාණක් කියනවා තාමත් ජීවිතුන් අතර ඉන්න මේ ළඟදී මට කතා කරලා මට තව මේ නේ අවුරුදු 80 ගාණක් ඒත් බොරු කියනවා. එහෙමයි. එතකොට එයා බොරු කියන්නේ එයාට ඕනේ මවාගත දෙයක් පෙන්වන්න. සාටෝපකාරී චරිත කියලා කියන්නේ. හුඹල පෙන්වන්න පුළුවන්. ඉතින් එතකොට එයාගේ ආචින්න කම්ම සකස් වෙලා තියෙන්නේ මොන සීලේ සමාදන් වුණත් බොරු කියන්නේ. ඉතින් එතකොට දැන් මෙයාගේ සීලේ පිළිටන විදියක් නැහැ. හේතුව හිරියොත්ප්ප දෙකවත් නැහැ. එහෙමයි. එතකොට ඕනතරම් පන්සිල් සමාදන් වෙන පන්සිල් රකින්නයි කියලා කියන අය ඉන්නවා. හැබැයි මේ විදිහට කටයුතු කරන ඉතින් බොරු කියනවා, කේලම් කියනවා, පරුස වචන කියනවා, සම්පප්පලාප දොඩවනවා. එතකොට වමන එහෙම අපි ගත්තොත් මොදෙන්නේ? මීට වඩා මේ සීලය ගැඹුරට යන්න ඕන. ඒ කියන්නේ සීලය ආරක්ෂා වෙන්නේ සිහියයි නුවණයි පිහිටවනවා. ඒතකොට සිහියයි නුවණයි පිහිටවා ගැනීම කියලා කියන්නේ සීලය නෙමෙයි භාවනාත්මක කුසලය. එහෙමයි. සිහියයි නුවණයි පවත්වා ගැනීම කියන්නේ භාවනාත්මක කුසලය. ඉතින් මම මේ විදිහට කිව්වම දැන් හැමෝටම පැහැදිලිද මොකද්ද? මේ සීලය කියලා අපි මේ රැඳිලා තියෙන තැන විසුද්ධිය පිණිස ප්‍රමාණවත් නැහැ කියලා. එහෙමයි අම්බු. මම ඔන්න උත්තරයක් දුන්නා. හොඳයි. ඒකට දැන් අපි අම්බුනේ එහෙම සීලේ ඒ මට්ටමට පවත්වා ගන්න හේතුව තමයි දැන් අපි S2 වහගෙන එක අරමුණකට හිත ගන්න උත්සාහ කරනකොට බාධා කරන ධර්ම නීවරණනේ. කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච, කුක්කුච්ච, විචිකිච්ඡා. එතකොට සීලේක හරියට පිළිටලා හිටියේ නැත්නම් ආමුදුරෝ මේ නීවරණ අපේ මේ හිත එකඟ කරගන්න උත්සාහයට බාධාවක් කරනවා. දැන් කොටින්ම කියනවා නම් දැන් මේ විසුද්ධි මාර්ගයේ මේක විස්තර කරනකොට කියනවා මේ පලිබෝධ නැති ආරාම පවා විස්තර කරනවා. ඒ කියන්නේ එච්චරට මේ අරමුණට හිත පවත්වන්න විශාල මේ සීලේක පිහිටලම ඉන්න ඕනේ. මොකද හේතුඵල ධර්මයක් ඉන්න දැන් මේ හේතුව නිසා ඊගාව හේතුවනේ හටගන්නේ. එතකොට අපිට ඔය කියන විදිහට ආමුදුරනේ මේ පුංචි සීලයක වංශ කිව්වා වගේ ප්‍රමාණවත් මදි වෙනවා. කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච, කුක්කුච්ච, විචිකිච්ඡා කියන එක නතර කරගන්න පුළුවන් නම් තමයි මට මගේ හිත මේ ආනාපාන සතියට අලවන්න පුළුවන්. එහෙම නැත්නම් ඒකට සම්පූර්ණ මගේ හිතේ
මේ ශක්තිය යොදවන්න පුළුවන් වෙන්නේ. නමුත් දැන් අපිට තේරෙනවා මේ භාවනා කරන අපි ඔක්කොටම තේරෙනවා අපි S2 වහගෙන මේක කරන්න උත්සාහ කරනකොට බාධා කරන ධර්ම. ඒක නිසා තමයි අපිට ඔය කියන හිත එකඟ කරගන්න බැරි. එතකොට හිත එකඟ කරගන්න බැරි වෙන්නේ ආම්පුරේ සීලය අඩුයි. සීලයක පිහිටන්නම වෙනවා. ඒක නිසා තමයි සීල විසුද්ධිය, චිත්ත විසුද්ධිය, ditthi විසුද්ධිය. එහෙම විසුද්ධිය යන්නේ. මේ විදිහට එක ස්ටේජස් වලින් මේක අචීව් කරන්න පුළුවන්කම ඉන්නේ. එතකොට චිත්ත විසුද්ධිය, එතකොට සීලයක හොඳින්ම පිහිටලා ඔය කියන විදිහට දැන් නිකම්ම හඳුනන්නේ බලන්නකෝ දැන් ඥාන සංවර. දැන් මට තියෙන ප්‍රශ්නේ දැන් සමහරක් වෙලාවට මම ඔය ධර්ම සාකච්ඡා වලට එනකොට ඔබ වහන්සේ අහන ප්‍රශ්නෙට මේ මට උත්තර ගලාගෙන ඉන්න ගන්නවා. හැබැයි මගේ ඥානෙ සංවර නැහැ. මොකද මම ඒක මේ එන්නත් ඉස්සෙල්ලා බොහොම කලබලයටපත් වෙනවා. එතකොට කියනවා ඥානෙ සංවර කරගන්න කියලා. කියන්නේ ඒක හිමීට දාන්න ඕනේ. එතකොට කන්ති සංවර. ඒතර පේනවා මේ ලෝකේ මොනම කාරණාවක් නිසාම කේන්ති ගන්න විදියක් නැහැ. කියන්නේ කන්ති සංවර කරගන්න කියනවා. එතකොට සතිය සංවර කරගන්න කියනවා. සතිය කියලා කියන්නේ කුසල සිත විසිරී යන්නට නොදී ඒ කුසල සිතේ අවශ්‍ය කරන ධර්මතා ටික විසිරෙන්න නොදී පවත්වා ගැනීම. එතකොට ප්‍රාතිමෝක්ෂ සංවර සීලයේ උපවාසය ගන්නවා ඊට පස්සේ ඒක මොකද විස්තර කරන්නත් එච්චර කොට දන්නේ නැහැ. එතකොට මේ විදියට වීරිය සංවර කරගන්න කියනවා. වීරිය වැඩි වුණොත් ආමරෝනේ අපි උද්දච්චයටපත් වෙනවා. ඒ කියන්නේ අපි රෙස්ට්ලස් වෙනවා. වැඩි වීරිය දාන්න කියොත්. එතකොට මේ ඔක්කොමත් තියෙනවා. ඊට පස්සේ අර අවිතික්කම සීලය කියලා කියන්නේ මේ අපි සමාදන් වෙන සීලය රැකගන්න ඕනේ කොහොම හරි. ඊට පස්සේ අපි ඉඳගත්තාම හම්බුනේ මේ හිත බොහොම පිරිසිදුව මේ අරමුණේ පවත්වන්න පුළුවන් හැකියාව උපදිනවා. ඊට පස්සේ තමයි මේ ආනාපාන සතියට හෝ අපි සමහරක් වෙලාවට දැන් අපිට ආමුදුරනේ දැන් නීවරණ යටපත් කරන්න බෑ සමහරක් වෙලාවට ඒකට බාධා කරන ධර්ම තියෙනවා. දැන් අපි ගත්තොත් එහෙම ව්‍යාපාදේ එනවා නම් S2 වහගෙන ආනාපාන සතියේ හිත තියෙනකොට අපිට මෛත්‍රිය වඩන්න වෙනවා. අපි ඊයේ කතා කරේ ආමුදුරනේ ද්වේෂයේ උපදින කාරණා 9ක් තියෙනවා. ඒකෙම විස්තරයක් කරනවා ආමුදුරනේ මේ ද්වේෂය කියන එක Tamanට ආපුවාම කියනවා හරියට මේ මොකද්ද මේ හෘද වස්තුව ගිනි ගන්නවා වගේ දැනනවා කියලා. කියන්නේ හරියට ලැබු ගින්නකට අහු වෙලා වගේ කියලා කියනවා. එතකොට කියනවා මේකේ විස හරියට සර්පයෙක්ගේ වගේ විස නගිනවා කියලා කියනවා. කියන්නේ ද්වේෂය එනවා ඒ ද්වේෂය හටගත්තාම ඇතිවන தත්ත්වය. එතකොට ආමුදනේ ව්‍යාපාදයේ ඇති වුනහම අපිට භාවනාවක යෙදෙන්න නම් මෛත්‍රිය උපරිමයෙන්ම තියෙනවා. එතකොට විචිකිච්ඡාව ආවොත් බුද්ධානුස්සති ධම්මානුස්සති සංඝානුස්සති ඒ විදිහට අනුස්සති භාවනාවෙන් ඒ නීවරණේ යටපත් කරන්න ඕනේ. එතකොට කාමච්ඡන්ද ආවොත් එහෙම ආහාරේ පටික්කුල සංඥා එතකොට ධාතු මනසිකාරය වගේ දේවල් ගහලා ඒක යටපත් කරන්න ඕනේ. එතකොට ඒක නිසා තමයි දැන් සමත කමඨහන් තියෙනවා 40ක්. ඒ සමත කමඨහන් 40ම වැඩෙන්න වෙනවා ඔය කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන එක යටපත් කරන්න. ඒ යටපත් කරොත් විතරයි අපි හාමුදුරුවෝ මේ හිතේ යම් තත්වයක් කියන්නේ විදර්ශනාව කියලා කියන්නේ මේ ලෝකයේ තියෙන සියලුම සංස්කාරවල අනිත්‍ය දුක්ඛ අනාත්ම දකින ස්වභාවය. එතකොට මේ සිත හොඳටම නිවල හොඳටම ඒකාග්‍රතාවයට පත් කරගන්න ඕනේ අපිට ඒ ස්වභාවය දකින්න. අපි ඒකට කියනවා දැන් සමත භාවනාවක් පටන් ගන්න ස්ටේජ් එකට අපි කියනවා පරිකම්ම කියලා. ඊට පස්සේ දෙවෙනි ස්ටේජ් එකට අපි කියනවා උග්ඝ පටිවාද. ඊට පස්සේ කියනවා අර්පණා කියලා. එතකොට අර්පණා කියලා කියන්නේ ආම්ද්‍රවනේ පළවෙනි ධ්‍යානයේ ඉඳලා ලෝකෝත්තර අභිඥා දක්වා තියෙන කොටස. එතනින් පල්ලෙහා තමයි අපි මේ ඉන්නේ. එතකොට මේ මට්ටමට යන්නම වෙනවා හාමුදුරනේ. මොකද එතනදී තමයි මේ කියනවා මේ ආනාපාන සතිය කියන්නේ එතනින් තමයි අනිච්චානුපස්සනා ඔය ඊටු ටික වැඩෙන්න පටන් ගන්නෙ. මොකද එතනට යනකොට කියනවා මේ අනුසේ වශයෙන් තියෙන සියලුම කෙලෙස් යටපත් වෙලා ඥාන සංප්‍රයුක්ත කුසල සිතක් හට ගන්නවා එතනදී. ඒ ඥාන සංප්‍රයුක්ත කුසල සිතට තමයි හාමුදුරනේ මේ සියලුම සංස්කාරවල අනිත්‍ය දුක්ඛ අනාත්ම දකින්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මේ පස්වෙනි ධ්‍යානයට යනකන් තමයි අපිට මේ තියෙන අනිත් කමඨහන් වඩලා මේ නීවරණ යටපත් කරගන්න යුද්ධේ කරන්න තියෙන්නේ.
වහන්සේ දැන් පොඩ්ඩක් කියනවා. හොඳයි දැන් එතකොට දැන් අපි දැන් අපේ මාතෘකාව ඇවිල්ලා පදංග විකම්බන කියලා කියන්නේ මොකක්ද කියන අදහස. එතකොට දැන් ඔයාට ඒ ගැන කතා කරන්න පුළුවන්ද? තදංග විකම්මන ආම්බුවනේ ඔය කියන ස්ටේජ් එකට එන්නේ ඥාන දර්ශන විසුද්ධියේදී ඔය තියෙන ඥාන 10 ඉදිරියට යනකොට එක තැනක් එනවා ආම්බුව හරියට මේ විදිහට. ඒ කියන්නේ අපේ කෙලෙස් අපි යටපත් කරගෙන හරියට උදාහරණයක් කියනවා මේ තරුණ ගසක් ඵල එන්න ඉස්සෙල්ලා කපලා දානවා වගේ කියලා. එතකොට අලුතෙන් ඇති වෙන ඵලක් නැහැ. එතකොට අලුතෙන් ඵල හට ගන්න නැත්නම් නැති කරන්න දෙයක්වත් නැහැ. ඒ විදිය තත්වයකට එන්නේ හැමෝම කෙලෙස් නැති වෙන ඒ අවස්ථාවේ. ඒක ඥාන දර්ශන විසුද්ධියේදී සංකාර උපේක්ඛා ඥානයට පල්ලෙහෙන් කියතරෙන්නේ. එහෙම තමයි මේ අභිධර්ම චන්ද්‍රිකාවේ විස්තර කරන්න හැමෝම මට එතනින් මෙහා ඔබ වහන්සේ ඔය කියන එක නැති වෙන අවස්ථාවක් ගැන මම කියවලා නැහැ හැමෝම. නෑ මමත් කියවලා නෑ. මම මේ කතා කරන්නේ මේ සාමාන්‍යයෙන් අපි දැන් මේ ඉන්න අයට තේරෙන විදිහට කියන්නේ. දැන් අනුශය කෙලෙස් සිත කිලිටි කරන ධර්ම හැම වෙලෙම ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒවා අනුශය වශයෙන් තමයි පවතින්නේ. එහෙමයි. එතකොට අපි කියනවා ඒවා නිද්‍රෝපගත ස්වභාවය කියලා කියනවා. එහෙමයි. එතකොට දැන් ඒක අරමුණත් එක්ක දැන් අපි හිතමු මලක් එනකොට ඒ මල කඩා ගැනීමේ චේතනාවක් උපදිනවා නම් එතන ඒ මලට ලෝභයක් ඇති වෙනවා. එතකොට මේ ලෝභ මූලික සිතෙහි මෙන්න මේ ඒකට අයිතිවාසිකම් කිරීමේ ස්වභාවයක් පරිකම්ම වශයෙන් එනවා හිතේ බලපාතන. එතකොට එයා හොරෙන් කඩනවා ඒ මල. ඒ හොරෙන් කඩන අවස්ථාව කියලා වීතික්කම කියනවා. එතකොට දැන් වන්න මේ අයට පැහැදිලි වෙනවා අපේ සිතේ හැම වෙලෙම කෙලෙස් නැහැ. සමහර අය කියන්නේ මගේ තුන් හිතකවත් මේ තණ්හාවක් නැහැ කියලා කියන්නේ. ඉතේ කියන වෙලාවේ තණ්හාව තියෙනවා. ලෝභ මූලික සිත් උපේක්ෂා සහගත ස්වභාවයෙන් තියෙනකොට එයා දන්නේ නැහැ එයාගේ ළඟ ලෝභය තියෙනවා කියලා. එහෙමයි. පවතිනවා. ලෝභ මූලික සිත් උපේක්ෂා සහගතවත් පවතිනවා. සෝමනස්ස සහගතවත් පවතිනවා. එහෙමයි. සෝමනස්ස සහගත අවස්ථාවේදී එයා ළඟ තියෙන දේවල් බොහොම සතුටින් උලුප්පල කියනවා. මට අරවා තියෙනවා මේවා තියෙනවා කියලා. උපේක්ෂා සහගත වෙලාවේදී එයා එහෙම කියන්නේ නැහැ. තව කෙනෙක් කිව්වොත් ඒක ඉතින් ඌ ඉතින් මං ඉච්චර සැලකිල්ලක් දක්වන්නේ නැහැ කියලා කියනවා. හැබැයි දෙකම ලෝභ මූලිකව තමයි පවතින්නේ. ඉතින් මෙන්න මේ විදිහට මේකට අමාරුයි ප්‍රඥාවෙන් තොරව වටහා ගන්න. මේ ප්‍රඥාව අඩුයිනේ අපිට. ඉතින් කොහොම හරි දැන් ඒතර මේ ආයත පැහැදිලි වෙන්නේ නැති මේ අනුශය වශයෙන් මේ කෙලෙස් තියෙනවා කියනවා. ඉතින් මේ කෙලෙස් අනුශය වශයෙන් තියෙනවා කියලා කියන්නේ කෙලෙස් නිදි. ඊට පස්සේ අරමුණත් එක්ක ඒක සිතට නැගෙන අවස්ථාවට කියනවා පරිඋත්තාන කියනවා. ඊට පස්සේ ඒක ක්‍රියාත්මක වෙන අවස්ථාවට කියනවා වීතික්කම කියනවා. ඉතින් මේ නැතිව තිබුණට සිතට මතුවෙන අවස්ථා තියෙනවා. ඊළඟට ඒක වීතික්කම වශයෙන් එනවා. අපි උදාහරණයකට ගමුනේ ලස්සන කතාවක්. යාළුවෝ දෙන්නේ කඩේකට ගිහිල්ලා තීරණය කරනවා ඒගොල්ලන් අතේ තියෙන මුදල් වල හැටියට පානුයි මාළුයි කෑමට ගන්න. දැන් එතකොට දෙන්නට පානුයි මාළුයි ගේන්න කිව්වාම අර වැඩ කරන ළමයා පාන් ගෙනල්ලා තියලා ඊට පස්සේ මාළු පීරිසයක් ගේනවා. ඒක මාළු පීරිසි දෙකක් එක පීරිසයක. එක වාජනයක. එහෙමයි. එන මාළු කෑලි දෙකක්. ඒක දකිනකොටම එක යාළුවෙකුට හිතෙනවා ලොකු මාළු කෑල්ල බෙදා ගන්න. ඒතකොට දැන් ඔන්න යා ලොකු මාළු කෑල්ල ගැනීමේ කැමැත්ත උපදිනවා. ඉස්සෙල්ලා එහෙම එකක් තිබුණේ නැහැ මාළු කෑල්ලක් දැක්කේවත් නැහැනේ. අනුශය වශයෙන් තිබුණ මේ මාළු ගැනීමේ කැමැත්ත පරිඋත්තාන මට්ටමට එනවා. එනකොටම අනිත් එක්කිනා දැන් ඉතින් යාගේ පිඟානට එහෙනම් කමු නේද කියලා මාළු කෑල්ලක් බෙදා ගන්න, හොදි බෙදා ගන්න. එතකොට එයා බෙදා ගන්න අර ලොකු මාළු කෑල්ල. එහෙමයි. ඒකම මෙයාගේ අර කැමැති වෙච්ච මාළු කෑල්ල නොලැබිච්ච නිසා එයා ද්වේෂයෙන් අනිත් එක්කෙනා ප්‍රශ්න කරනවා. උඹ මහා කැත යාළුවෙක්. ඇයි?
ඉතින් බයි මේ ලොකු මාළු කැල බෙදාගත්තේ. දැනගන්න එපා අනිත් මනුස්සය ගැන හිතලා මාළු කැල බෙදා ගන්න. ඉතින් අනිත් එක්කිනා ප්‍රඥාවෙන් යුතුව හරි. මොකද බෙදාගත්තම කොයි මාළු කැලද බෙදාගන්නේ? ඉතින් අර උත්තර දෙන්නේ නැහැ. මොකද යාර උත්තර දෙන්න බෑනේ ආද. අවංකවම කියන්න බෑනේ පොඩි මාළු කැල්ල බෙදා ගන්න කියලා. මොකද අවංකභාවයක් දැන් මෙතන තියෙන්නේ බෑ. බොරුවට නපුර වෙන්න එපා බං ඔය තියෙදි පොඩි මාළු කැල්ල කියලා කියනවා. දැන් එතන මෙතෙන්දී අර වීතික්කම වශයෙන් එන්න ඉස්සෙල්ලා අර මාළු කැල්ල අහිමි වෙච්ච නිසා තරහ ගියා. ඒකට දැන් තියෙන ඉච්ඡා බංගත් එහෙමයි. මේ විදිහට ගත්තාම දැන් හැම වෙලේම අපිට තියෙනවා අනුශය වශයෙන් හැම වෙලේම මේවා තියෙන්නේ නැහැ. එක්ක සිතේ බලපවත්වන එක්ක ක්‍රියාත්මක වෙනවා. පරිඋත්ථාන වීතික්කම. දැන් මෙතෙන්දී මෙයාට මේ පොඩි උදාහරණයක් කියන්න වෙනවා. මෙන්න මෙහෙම සඳහන් කරලා තියෙනවා. දැන් අනුශය මට්ටමේ තියෙනකොට නිදාගත්ත කොටියා වගේ. කිසිම කරදරයක් නැහැ. පරිඋත්ථාන මට්ටමේදී අවදි වෙච්ච කොටියා වගේ. ඒතර මිනිස්සු බයයිනේ කොටියට. එතකොට වීතික්කම අවස්ථාවේදී සතෙක් දඩයන් කරන්න ගොදුරට පනින කොටියා වගේ කියලා කියනවා. මේ විදිහට තමයි අනුශය මට්ටම, පරිඋත්ථාන මට්ටම, වීතික්කම මට්ටම විස්තර කරන්නේ. දැන් ඊට පස්සේ දැන් මෙතෙන්දී මේ ස්වභාවයෙන් නම් මේ කෙලස් තියෙන්නේ අපිට අනතුරුදායක තත්ත්වයන් උදා වෙනවා වැඩි. ප්‍රශ්න ඇති වෙනවා වැඩි. දුක් දුම්නස් ඇති වෙනවා වැඩි. අසාර්ථක දේවල් සිද්ධ වෙනවා වැඩි. උහුල ගන්න බැරි දේවල් සිද්ධ වෙනවා වැඩි. මේ ආකාරයෙන් අනේක විද දුක්ඛම් කටළු අනේක විද දුක්ඛම් කටළු මතුවෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ නිසා අපි උත්සාහ කරන්න ඕන මෙන්න මේ සිත කිලිටි කරන ධර්ම යටපත් කරගෙන පවත්වන්න. ඉතින් මේ යටපත් කර ගැනීම සඳහා ගන්නා වූ භාවනාවේ කුසලයේදී සමත භාවනාව ඇසුරෙන් ගොඩනගන කුසලයේදී මේක යම් කාලයකට නැවත මතු නොවන ආකාරයට යටපත් වෙනවා. අන්න ඒකට කියනවා තදංග වශයෙන් යටපත් වීම කියලා. එතකොට Tamanට පැහැදිලිවම විශ්වාසයක් ඇති වෙනවා සෑහෙන කාලයකට මේ කෙලෙස් මතු වෙන්නේ නැහැ. එහෙමයි. ඉතින් ඔය ධ්‍යාන උපදවා ගත්තාම සතරවෙනි ධ්‍යානයේදී උපේක්ෂාව තහවුරු වෙනකොට ඒක වික්කම්බන වශයෙන් යටපත් වෙනවා. පළවෙනි ධ්‍යානයේදී ඉන්නකොට කෙලෙස් යටපත් වෙලා තියෙන ප්‍රමාණයට වඩා දෙවෙනි ධ්‍යානයේදී යටපත් වෙන ප්‍රමාණය වැඩි වෙනවා. ඊට වඩා තුන්වෙනි ධ්‍යානයේදී එනකොට වැඩි වෙන ඊළඟට හතරවෙනි ධ්‍යානය. ඒතකොට ධ්‍යාන මට්ටමේදී මේ කෙලෙස් යටපත් වෙනවා. ඒ යටපත් වෙන අවස්ථාව අපි හඳුනනවා වික්කම්බන කියලා. ඒ කියන්නේ එහෙම ලේසියෙන් කෙලෙස් මතුවෙන්නේ නැහැ. එහෙමයි. එහෙමයි හඳුරු. එතකොට දැන් කෙලෙස් ඒ වික්කම්බන මට්ටමට යටපත් වෙලා Tamanට හොඳටම විශ්වාසයක් ඇති වෙනකොට Tamanට දැන් කෙලෙස් ඇති වෙන්නෙම නැහැ කියලා ඒ අයට Taman රහත් වුණා වගේ හැඟෙනවා. එහෙමයි. ආහිය දාරුචිය හිතුවා එයා නික්ලේශී කෙනෙක් කියලා. එයාට ප්‍රේණතික් මානයක කෙලෙස් මතුවීමක් දැනෙන්නේ නැහැ. ඉතින් එතකොට දැන් එයා රහත් වෙලා නැහැ. කෙලෙස් ප්‍රමාණය වෙලා නැහැ. කෙලෙස් යටපත් වෙලා තියෙන්නේ. හැබැයි එයාට හැඟීමකට එයාගේ කෙලෙස් දැන් නැහැ කියලා. ඉතින් එයාගේ යාළුවෙක් කියන්නේ මේ අනාගාමි වෙච්ච බ්‍රහ්මයෙක්. ඒ බ්‍රහ්මයා පහළ වෙලා මේ බාහ්‍ය දාරුචියට අවස්ථාවක් දෙනවා එයාගේ නිගමනේ සාබද්ද බව තේරුම් ගන්න. එතකොට කෙලෙස් යටපත් වෙලා තියෙන බව ඇත්තයි. සංජානනේ නිවැරදි. ඒ තුලින් අපු ප්‍රත්‍යක්ෂ වැරදි. කෙලෙස් යටපත් වෙන බව ඇත්තයි. හැබැයි කෙලෙස් ප්‍රහාණය වෙලා නැහැ. එයා කෙලෙස් ප්‍රහාණය කරන්නේ. ඉතින් මේ හිත මිත්‍ර බ්‍රහ්මයා යාට අත්තක්කායි යාළුවෙක් ඇටියට ඉදිරිපත් වෙලා මේක පැහැදිලි කරනවා. ඉතින් යාට අවශ්‍ය වෙනවා නැවත මතුවෙන්න පුළුවන් මේ ස්වභාවය සම්පූර්ණයෙන්ම අයින් කරගන්න. ඉතින් ඒ යාළුවාගේ උපදේශ මත බුදුරජාණන් වහන්සේ දකින්නට පැමිණෙනවා. ඒ වෙලාවේ බුදු පියාණන් වහන්සේ පිණ්ඩපාතය කරමින් ඉන්නේ.
ඉතින් බුදු පියාණන් වහන්සේගෙන් ඉල්ලීමක් කරනවා සදහම් ශ්‍රවණය කිරීමට සදහම් දේශනා කරන ලෙස. එතෙන්දී බුදු පියාණන් වහන්සේ ඒ අදහසත් එක්ක එකඟ වෙන්නේ නැතුව කියන මම මේ පින්ඩපාතේ වඩින ගමන් කියලා. ඉතින් දෙවෙනි වතාවට ඉල්ලීමක් කරනකොට බුදු පියාණන් වහන්සේ පින්ඩපාතේ නතර කරලා එතුමාට බොහෝම කෙටියෙන් විස්තර කරනවා. දැක්කනම් දුපමණින් අත්හරින්න. ඇහුණනම් ඇසූ පමණින් අත්හරින්න කියලා. ඒ ශ්‍රේණියකින් සම්පූර්ණ නික්ලේශී භාවයට පත් වෙනවා. ඒතර බාහ්‍ය දාර්ශනික රහතන් වහන්සේ තමයි මේ බුද්ධ ශාසනයේ ඉතාමත්ම කෙටි දහම් කරුණක් අහලා බුදුබණක් අහලා රහත් වීමේ කෞශල්‍ය තියෙන කුසලයේ තියෙන භික්ෂුන් වහන්සේලා අතර අග්‍රයි. එහෙමයි. ඊළඟ තව තැනක් තියෙනවා මේ ලංකාවේ ශාසන ඉතිහාසයේ එක්තරා භික්ෂුන් වහන්සේ කෙනෙක් Taman රහතන් වහන්සේ කෙනෙක් කියලා හිතාගෙන ඉන්නවා. ඒ රහතන් වහන්සේ කියලා හිතා ඉන්න ඒ ස්වාමීන් වහන්සේගේ ගෝලයාට ශිෂ්‍ය ස්වාමීන් වහන්සේ සැබෑවින්ම රහත් වෙලා නිසා ඒ පරිචිත්ත විඥාන ඥානෙට පේනවා මේ ස්වාමීන් වහන්සේගේ කෙලෙස් යටපත් වෙලා නිසා කෙලෙස් ප්‍රහාණය වෙලා නැහැ කියන. ඉතින් මේක අවබෝධ කරගන්න තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අර ස්වාමීන් වහන්සේ පිළිගන්න පුළුවන් නැහැ. ඒ නිසා මේ ස්වාමීන් වහන්සේ සාර්ථක පිළියමක් කරනවා. උපක්‍රමයක් ගන්නවා. සම්‍යක් මොකක්ද කියන්නේ සම්‍යක් ප්‍රයෝගයක්ද ස්වාමීන් වහන්සේ? නෑ මම වෙන වචනයක් පාවිච්චි කරනවා. මම ওই සම්‍යක් ප්‍රයෝගී කියන වචනේ පාවිච්චි කරන හරිම අකමැතියි. හේතුව ඔය පාර්ලිමේන්තුවෙන් ඔක්කොටම තියෙන සම්‍යක් ප්‍රයෝගලුනේ. ඒ තමයි වචනේ පාවිච්චි කරන්නේ. කැතයි ඒක. පාවිච්චි කරන තැන. මම පාවිච්චි කරන්නේ වෙන වචනයක්. ඒකට කියන්නේ උපාය කෞශල්‍ය කියලා. එහෙමයි. මේක ඉතින් වැඩි දෙනෙක් පාවිච්චි කරන්නේ නැති නිසා මට හොඳයි. අරලක ඉතින් හැමෝම කියන ඉතින් සම්‍යක් ප්‍රයෝග දාන එක වැරදිද කියලා එහෙම අහනවනේ. මට එතකොට හරිනේ. ඒ තමයි වචනේ කලාතුරකින්වත් පාවිච්චි කරන්නේ. ඊට වඩා ලස්සනයි උපාය කෞශල්‍ය. ඉතින් දැන් ඔන්න මේ උපාය කෞශල්‍යෙට අහු වෙන්නේ මෙන්න මෙහෙම එකක්. ඒ ස්වාමීන් වහන්සේට ඉර්ධිවිද ඥානය තියෙනවා. ධ්‍යානලාභියෙක්නේ. රහතන් වහන්සේලාට දෙනවා ආශ්‍රවක්ෂේකර ඥානය. රහත් නොවූ අයට ඒක නැහැ. ඒ නිසා රහත් වුණාම අභිඥා 6ක් තියෙනවා. රහත් නොවූ අයට අභිඥා 5ක් තියෙනවා. දිබ්බ චක්කු, දිබ්බ සෝත, ඉර්ධිවිද ප්‍රාත්‍යාර පෑමේ හැකියාව, මොකද්ද පුබ්බේ නිවාන ස්මෘති ඥානය සහ පරිචිත්ත විඥාන ඥානය. එතකොට රහතන් වහන්සේලාට තියෙනවා දිබ්බ චක්කු, දිබ්බ සෝක, දිබ්බ සෝත, ආශ්‍රවක්ෂේකර ඥානය, ඉර්ධිවිද ඥානය, පරිචිත්ත විඥාන ඥානය, පුබ්බේ නිවාන ස්මෘති ඥානය කියන හයම තියෙනවා. ඉතින් එතකොට ඔන්න දැන් මේ රහතන් වහන්සේ ශිෂ්‍ය රහතන් වහන්සේට ගුරු ස්වාමින් වහන්සේට ඉල්ලීමක් කරනවා අලියෙක්ව මවන්නගෙන ඇතෙක්. ඉතින් ඒ අනුව මේ ස්වාමීන් වහන්සේ මනෝමය ඉදිරිප්‍රාත්‍යහාරයෙන් ඇතෙක්ව මවනවා. දැන් ඊට පස්සේ මේ ශිෂ්‍ය ස්වාමීන් වහන්සේ ගුරු හාමුදුරන් වහන්සේට කියනවා ඒ ඇතා Tamanට පහර දෙන්නට එදහැඩට සලස්වන්න කියලා. ඒ ස්වාමීන් වහන්සේම අදිස්ථාන කරනකොට අර මවාගත්ත ඇතා පහර දෙන්න දුවගෙන එනවා. එතකොට මේ ගුරු හාමුදුරුවෝ අනික් පැත්තට දුවනවා. එහෙමයි. බියක් ඇති වෙනවා. ඊට පස්සේ මේ ශිෂ්‍ය හාමුදුරන් වහන්සේ ගුරු ස්වාමීන් වහන්සේගෙන් අහනවා රහතන් වහන්සේලාට බිය සාදාන්ත කියනවා. එතෙන්දී මේ ගුරු හාමුදුරන් වහන්සේ පිළිගන්නවා තමන් වහන්සේ රහත් වෙලා නැහැ කියලා. මේ කතන්දරය ඔබ අහලා තියෙනවද කවුරු හරි කෙනෙක්? මම අහලා තියෙනවා අඳුරු. මම හිතන ඔබ වහන්සේ මම අහලා නෑ සමහර. අහලා තියෙනවා ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේම කියලා තමයි අහලා තියෙන්නේ. මම මොකද කියලා තියෙන්නේ? ඒ ඔව්. මම අපේ හාමුදුරනේ. ඕක ඉතින්
ලංකාවේ ශාසන ඉතිහාසයේ තියෙන කතන්දර වල තියෙන කතාවක්. ඒක නිසා ඒක මම හදපු කතාවක් නෙමෙයි. දැන් ඔන්න එතකොට අපිට පැහැදිලිව පේනවා මේ කෙලෙස් ප්‍රහාණය කිරීම යථාභූත ඥාන දර්ශනයට අයිති. ඊට මෙහා තියෙනවා මේ කෙලෙස් නැහැ වගේ දැනෙන ස්වභාවය. ඉතින් කෙලෙස් නැහැ කියන මට්ටමට දැනෙන ස්වභාවය හිතේ ඉතින් විශාල පිරිසුදුකමක්. එහෙමයි. ඒක පුරුදු පුහුණු කරපය වැරදීමකින්වත් වරදක් කරන්නේ නැහැ. ගාක් අය ඉන්නවා සාමාන්‍ය ජනතාව අතරේ කවදාවත් රජයේ සේවය කරනකොට ඇල් පෙරිත්තක්වත් ගෙදර ගේන්නේ නැති. හාප් ෂීට් එකක්වත් පාවිච්චි කරන්නේ නැති. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ඒක හොඳට යටපත් වෙලා තියෙනවා. මොකද්ද මේ විසම ලෝභය, අනුන්ගේ දේවල් ආස කිරීම. ඒ වගේම තවත් අය ඉන්නවා තමන්ගේ අතේ තියෙන දේ වියදම් කරන්නේ නැහැ. යාළුවෙක් දැක්කම රුපියල් 100ක් දීපන් බං කියලා කියනවා. මොකටද? නෑ දීපන් කියලා කියනවා. ඉතින් අරයා මොකද කරන්නේ? යාළුකම රුපියල් 100 වඩා වටින නිසා රුපියල් 100 දෙනවා. දැන් මේ විදිහට මොකද? යාළුවෙක් හම්බුනොත් කීයක් හරි ඉන්නවා. යාළුවෙක් හම්බුනොත් කීයක් හරි ඉන්නවා. ඒතර ඒ කියන්නේ මොකද්ද? එයාගේ ළඟ තියෙන දේ එයා වියදම් කරන්නේ අනිත් අයගෙන් චුට්ට චුට්ට කඩා ගන්නවා. මේ බර්නාඩ්ටත් හම්බෙලා තියෙනවනේ මේ යාළුවා. එහෙමයි අඳුරු. දැක්ක ගමන් කීයක් හරි ඉල්ලනවා. එහෙමයි. එතකොට සමහර අය ඉන්නවා දන්නවා ඉල්ලන බව ඉල්ලන්න කලින් රුපියල් 200ක් දෙනවා. ඊළ පොඩි අවවාදයක් කරනවා මේ බිව්වට කමන්නේ ඕකෙන් ගෙදර ගිහිල්ලා නෝනට එහෙම ගහලා අපිට පව් කරන්න එපයි කියලා කියනවා. මේ මම මේ කියන්නේ ඇත්තද අප්පා? එහෙමයි. මේ විදිහට ගත්තාම එක්කෙනෙක් දකින්නකොටම කීයක් හරි කඩා වඩා ගැනීම චේතනාවක් තියෙනවා. තව කෙනෙක් කලාතුරකින්වත් Tamanට අයිති නැති දේවල් ගන්නෙ නැහැ. අකටයුත්තක් කරන්නේ නැහැ. අසාධාරණයක් කරන්නේ නැහැ. අධර්මවාදී වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඒගොල්ලන්ගේ සසර ගුරුව නිසා මේ කෙලෙස් සාර්ථකව යටපත් වෙලා තියෙනවා. ඒතර මේ සාර්ථකව යටපත් වෙලා තියෙන්නේ මේ ආත්මෙ නෙවෙයි. සසරින් එක ගෙනල්ලා. ඒතර මේක සසරින් ගෙනාව එකක් නම් එතින්දී අපි කියන යාගේ කෙලෙස් යටපත් වෙලා තියෙන්නේ වික්කම්බන වශයෙන්. එහෙමයි. ධර්මයේ උදාහරණ දෙකක් තියෙනවා මේ දෙක විස්තර කරන්න. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. එකක් තමයි දැන් කෙනෙක් යනවා ලිඳකට යනවා වතුර ගන්න කියලා. එතකොට ඒ ලිඳේ තියෙනවා උඩින් තෙල් තට්ටුව. නිකන් තෙල් වෙලා තියෙනවා. ඉතින් එතකොට අර ලිඳට වතුර ගන්න ගිය කෙනා කරන්නේ බාල්දිය දාලා එහාට මෙහාට කරනවා. ඒකට අර තෙල් තට්ටුව එහාට මෙහාට යනවා. ගිහලා ඈත් වෙනවා. ඈත් වුණාන් පස්සේ වතුර බාල්දිය ගන්නවා. ඒ වතුර බාල්දිය අරගෙන ඉවර වෙනකොටම ආපවර තෙල් තට්ටුව ඒ ලිඳේ මතු පිට වතුර වහ ගන්න. ඒ කියන්නේ හරි ඉක්මනින් ආපහු එනවා. එතකොට අර බාල්දිය දාලා එහාට මෙහාට කරන වෙලාවේදී ඒක නැතිවීම හරියට තදංග වශයෙන් කියලා කියනවා. ඒ කියන්නේ කෙටි කාලයකට කෙලෙස් යටපත් වෙනවා. ඊළඟට ගන්න උදාහරණයක් ලිඳක පාසි වැහිලා තියෙනවා. ඉතින් මේකේන බාල්දිය දාලා ඒ පාසි එහාට මෙහාට අල්ලු කරගන්නවා. ඒකලයා වතුර බාල්දියක් ගන්නවා. ඉතින් මේ පාසි ටික එහාට මෙහාට අල්ලු කරාට පස්සේ ආයෙ පැය 7-8කටවත් පාසි එකට එකතුලා වැහෙන්නේ නැහැ. අන්න එවැනි ස්වභාවයක කියනවා වික්කම්මන කියලා. කෙටි කාලයකට කෙලෙස් යටපත් කර තබා ගැනීම හැකියාවට තදංග කියලා කියනවා. දීර්ඝ කාලයකට කෙලෙස් යටපත් කර ගැනීම හැකියාව වික්කම්මන කියලා කියනවා. ඉතින් දැන් සාමාන්‍යයෙන් හිරියොත්ප්ප තියෙනකොට කෙලෙස් තියෙනවා ලේසියෙන් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. හිරියොත්ප්ප නිසා. හැබැයි ඒක අමාරුයි. හිරියොත්ප්ප බිඳ වැටුනොත් ඒක කෙරෙනවා. ඉතින් හිරියොත්ප්ප ශක්තිමත් නැහැ. ඉතින් දැන් පදංග වික්කම්මන වශයෙන් භාවනාමය කුසලෙන් යටපත් කරගත්තාම එයාට හරි පහසුයි නිවැරදි ජීවිතයක් ගත කරන්න. අනවජ්‍ය සැපේ. වචනයෙන්වත්, ක්‍රියාවෙන්වත්,
සිතුවිල්ලෙන්වත් වරදක් කරන්නේ නැහැ. මෙන්න මේ විදිහට තමයි මම හිතාගෙන හිටියේ ඔය කතන්දරය විස්තර කරන්න. මොන කතන්දරයේද? සිතේ අනුශේධයෙන් කෙලෙස් ඉරලද කල්ලි මතුවීම හා ක්‍රියාත්මක වීම ස්වභාවයෙන්ම සිදුවන්නේ කෙලෙස් තදංග වික්කම්බන වශයෙන් සාර්ථකව යටපත් කරන්නට භාවනාවෙන් පුළුවන්. හැබැයි භාවනාව සීලයක පිළිලා කටයුතු කරන්න ඕන. එහෙමයි. අදින්ට අපි ආම්දුරනේ ස්වාමීන් දැන් ආම්දුරනේ වහන්සේ කියපු ඔය තත්ත්වයටපත් වෙන්න ඉස්සෙල්ලා අපි ආම්දුරෝ දැන් අපි තේරුම් ගන්න ඕනේ මොනවද මේ කෙලෙස් කියන්නේ කියලා. කියන්න බලන්න ඒක. දැන් සීල විසුද්ධියක පිළිතලා ආම්දුරනේ සීලයෙන් සමාදානය හදා ගන්නවා. මොකද ওই නීවරණ යටපත් කරන්න ආම්දුරනේ දැන් අපි කියමුකෝ ව්‍යාපාදේ යටපත් වෙන්නේ නැහැ ආම්දුරෝ ධ්‍යාන මට්ටමට යන්න නම් ඉරිසියාව තියෙනකම්. එතකොට දැන් අපි ඉරිසියාව කියන එක දැනගෙන ඉන්න ඕනේ. දැන් අපි හාමුදුරනේ මේ ඔය කෙලෙස් වල නම් කියනවා. හැබැයි මට හිතෙනවා හාමුදුරුවෝ අපි මේ කෙලෙස් වල නම් කිව්වට අපි මේ කෙලෙස් තේරුම් අරන් තියෙන කෙලෙස්මද මේ බුදුහාමුදුරන් වහන්සේ කියන කෙලෙස් කියලා. දැන් අපි ඒක නිසා තමයි හාමුදුරනේ මේ පොතේම තියෙන්නේ. ඔව්. දිට්ඨි විසුද්ධිය කියන එක තමයි හාමුදුරනේ අමාරුම විසුද්ධිය. දිට්ඨි විසුද්ධියට ගියා කියලා කියන්නේ අපිට මේ විපස්සනා මේ මාර්ගයේ ලොකු දෙයක් කරගත්ත වෙනවා. ඒ දිට්ඨි විසුද්ධියේදී තමයි මේ කෙලෙස් මොනවද නාම රූප ධර්ම හොඳින්ම දැනගන්න කොටස තියෙන ඔය දිට්ඨියේ. මොකද අපි දැන් හම්බුනේ අපේ ලෝභ සිතේ තියෙන දිට්ඨියයි මානයයි. දිට්ඨිය කියලා කියන්නේ අපි වැරදියට මේ ලෝකේ අර්ථ දක්වගෙන වැරදි සංඥා ගොඩක් තියාගෙන ඒ වැරදි සංඥාව ඔස්සේ සසර ගෙනියන එකනේ. එතකොට මේක නිවැරදි කරේ බුදුහාමුදුරන් වහන්සේ. එතකොට මේ දිට්ඨි විසුද්ධියේදී තමයි අර මම නිතර කියන මේ ලක්ෂණය රසය ප්‍රත්‍යඋපස්ථානේ පදට්ටානේ කියන ආකාරයට මේ නාම රූප ධර්ම බලන්න කියලා කියනවා. නාමය කියලා කියන්නේ යම්කිසි අරමුණක් මේ ආවහම ඒ අරමුණට නැමෙන ස්වභාවයේ නාමයයි. දැන් අපි ගත්තොත් එහෙම දුප්පත් මිනිස්සෙක් දැක්කාම කරුණාව කියන ධර්මතාවය අපි තුල නැමෙනවා ඒ දුප්පත් මිනිසයාගේ පැත්තට. ඒ නිසා අපි ඒකට කියනවා නාම ධර්ම කියලා. එතකොට රූප කියලා කියන්නේ සීත උෂ්ණ ආදීන් විකාරයටපත් වෙලා හටගන්න රූපණේ. එතකොට ඒක සීත උෂ්ණනේ. අපි දන්නවනේ හියුමිඩිටි 100% වෙනකොට වතුර බිඳුවක් එනවා. ඒ වගේ අර නාම රූපණේ වෙලා පඨවි ආපෝ තේජෝ වායුව එකතු වෙලා හැදෙන දේ රූප හැටියට ගන්නවා. එතකොට දැන් ඔය වහන්සේ කියන විදිහට කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච තමයි මේ සමතේට බාධා කරන ධර්ම. ඒ පහ නැති වෙන්න හම්බුනේ වහන්සේ දැන් කිව්වා ඒ පස්වෙනි ධ්‍යානෙට ගියාම ඔය පීතික්කම ඔය කියන ලෙවල් එකේ ඒවා යටපත් වෙනවා. හැබැයි යටපත් වෙන්නේ හම්බුනේ සමහරක් දෙනෙක් වහන්සේම කිව්වා සංසාරේ හුරු කරලා තියෙනවා. ඒ ආයත කෙලින්ම ඉඳ ගන්න පුළුවන් විදර්ශනාවට. ඒ කියන්නේ අනිත්‍ය දුක්ඛ අනාත්ම දකින්න පුළුවන් ඒ ආයත. අපි සමහරක් දෙනෙකුට සමතේ දියුණු කරලා තමයි එතනට යන්නේ. ඒතර සමතේ දියුණු කරන්න තමයි අපිට මේ නීවරණ යටපත් කරන්න තියෙන්නේ. ඒතර නීවරණ යටපත් කරන්න මේ කෙලෙස් තේරුම් අරගන්න වෙනවා. මොකද දැන් මුදිතාවට විරුද්ධ එක තමයි ඉරිසියාව. මම නිකන් ඉරිසියාව ගැන කිව්වොත් නිකන් බලන්න අපි මේ කාරණා දැනගෙන හිටියද කියලා. හොඳයි කියන්න බලන්න. ඉරිසියාව කියලා කියන්නේ හාමුදුරුවෝ අනිත් කෙනාගේ යහපත ඉවසන් නැති ස්වභාවය. පර සම්පත් නොඉවසීම. ඒකේ කෘත්‍ය කියලා කියනවා එහිම නොඇලීම. ඉන් හටගන්න ඒ කියන්නේ මේ ඒක අපිට දැනෙනවා කියලා කියනවා අපේ මුහුණ හැකිලෙනවා කියලා කියනවා. මට නම් ඔළුව කැක්කම හැදෙනවා. මේක තමයි. දැන් හම්බුනේ මෙහෙම දැන් අපිට මම ඒ ගැන පොඩ්ඩක් කියන්නද? ඈ එහෙමයි. ඔන්න දැන් මම කියන්නම් මෙන්න මෙහෙම කතාවක්. අපේ මල්ලිගේ උපන්දිනේට අම්මා කේක් එකක් හදනවා. ඔතන ඉඳලම මට හරියන්නේ. එහෙමයි. දැන් ටික මොතන්නේ. මට ඔළුව කැක්කම හැදෙනවා. දැන් ඉතින් යාළුවොත් එනවා. එක්කෙනා දෙන්නා තුන් දෙනා ඇවිල්ලා දැන් ඉතින් අර
සෙට් එකකුත් දාලා දැන් ඉතින් සින්දුත් යනවා. මොකද රන් යායේ ත්‍රිදීනින්නේ ඔන්න ඔය වගේ මට මතක නැහැ සින්දු. මේ ඉතින් ඔය විදිහට නඩකොට නම් මගේ ඔළුව කැක්කුම වැඩි වෙනවා. මම ඉමේජරේ කාමරේට ගිහලා දොර වහගෙන ඉතින් ඇඳට වෙලා ඉන්නවා. ඇත්තටම ලොකු ඔළුව කැක්කුමක් තියෙනවා. දැන් ඉතින් කේක් එක කපන වෙලාව. අම්මා ඇවිල්ලා කියනවා මේ කේක් එක කපන්න යන්නේ ලොකු පුතා එන්න කියලා. මම කියනවා මට හරි ඔළුව කැක්කුමයි කියලා. එතකොට මල්ලි කාමරේට කඩාපනිනවා. අයියා එන්න කියලා කියනවා. කියනකොට මම පනිනවා බැනිලා මිනිහට මෙලෝදියක් ඇහෙන්නේ. හේතුව මිනිහට දැන් තියෙන්නේ කේක් එක කපන සීය. හැබැයි අම්මා තේරුම් ගන්නවා මම නම් දැන් ඉතින් එළියට එන්නේ නැහැ කියලා. ඊට පස්සේ ඉතින් අම්මා හිත හදාගෙන දැන් ඔන්න යනවා. අම්මා දැන් මාව පැත්තකට කරලා හිටින් මේක ටොලරේට් කරගෙන දැන් ඉතින් ඔන්න එහෙම යනකොට දැන් ඉතින් මට ඇහෙනවා happy birthday to you කියලා. ඒක ඇහෙනකොට මට කඳුළු එනවා ඕ ගාලා. දැන් ඉතින් මේ කඳුළු දැන් කටටත් යනවා. හැබැයි මට පොඩ්ඩක්වත් ගට්ස් නැහැ අර පාටියට සම්බන්ධ වෙන්න. දැන් ඉතින් මට සින්දු ගේනවා අපුඩි ගානවා එනවා ඉතින් චෝක්. මුළු පාටිය තුලම මම මොකක්ද කියන්නේ මේ දුර්මුඛ වෙනවා. දැන් ඉතින් ඔක්කොම පාටින් පස්සේ සද්දවත් දිනුනා පස්සේ මං ඉතින් නැගිටිනවා. නැගිටලා අර කේක් එක කපුටන් යනවා. ගිහින් ඉතින් මොකද තනියම ඉතුරු වෙච්ච කේක් කෑල්ලා කට්ලට් එකක් පැටිස් එකක් කන. දැන් මේ තමයි ඉරිසියාව මට කරපු අපරාධය. එහෙමයි. ඒක තමයි හම්බුනේ දැන් අපි එහෙමයි. දැන් ඉතින් බැරි වෙලාවක් මල්ලිගේ උපන්දිනේ කියන එක එයාව සැපවත් කිරීමේ කටයුත්තක් කියලා මගේ හිතට වැදුනා නම් මම ඉතින් අම්මත් එක්ක එකදින එයාට හොඳ පාටියක් දෙන්න. මම එතකොට මේ හොඳ තෑග්ගකුත් ගන්න. මගේ පොකට් මනි වලින් මම හොඳ තෑග්ගකුත් දෙනවා. එතකොට මට දැනෙනවා මම පුදුමාකාර සැහැල්ලුවක් පුදුමාකාර සතුටක් මං හිතන්නේ මල්ලිට වඩා සතුටු වෙන්නේ මම. එහෙමයි. දැන් අපි හම්බුනේ ඔන්න දැන් ඔව් එතකොට දැන් ඔන්න ඒක තමයි ඉරිසියාව කියලා කියන්නේ. දැන් අපි කියමුකෝ ඔන්න කෙනෙක් විභාගයක් පාස් වුණා කියලා කියනවා බලන්නකෝ මේ අයියා මේ අහවල් එක්කිනා විභාගේ පාස් වුණානේ කියලා කියනවා. මට ඉරිසියාව කාවොත් හම්බුනේ මගේ මූණක් වෙනස් වෙනවා. මම නැවත ඒ ගැන අහන්නේ නැහැ කියනවා. කියන්නේ දැන් කෙනෙක් හොඳ දෙයක් මට කියපුවාම ඉරිසියාව නැති කෙනා ඒක hina වෙලා පිළි අරගෙන ඇත්තද කොයි යුනිවර්සිටි එකකටද සිලෙක්ට් වෙලා තියෙන්නේ එහෙම කියලා ඒක ගැන දීර්ඝ කතාවක් කරනවා. ඒක කැමති ඒ ගැන කතා කරන්න. සතුටටපත් වෙන එහෙම සන්තෝෂය ප්‍රකාශ කරගන්නවා. එතකොට මේ එහෙම දැන් ඉස්සර මට මතක අපි අර කහල්ලේ ටියුෂන් පන්තියකට ගියානේ හම්බුනෝ. අර ඩයස් එහෙම හිටියේ. ඒකෙදි අපේ පිරිවනේ ළමයි දෙන්නෙක් යුනිවර්සිටි එකට සිලෙක්ට් වුණා. ඒ කියන්නේ ඔයගොල්ලන් අර මේ ඔයගොල්ලන්ගේ දලදා පිරිවෙනටද? අර ස්ටේෂන් එක පිටිපස්සේ තියෙන යම් ඔය ඒකට කියන්නේ ශ්‍රී දලදා පිරිවෙන කියලා කියන්නේ. එහෙමයි. ඒකේ ඩයස් ඉගෙනුවා ඉංග්‍රීසි තව දේවල් එක එක සර්ලා ඉගෙනුවා. ඉතින් මාත් ඔය පන්තියට ගියා. එතකොට මේ අපේ පිරිවනේ ළමයි දෙන්නෙක් සිලෙක්ට් වුණා. එතකොට හම්බුනා අපි ඒකට මේ පාටියක් දැම්මා. ඔය තියෙන ඩෝල් කී අරයි දවස්වල ගෙනල්ලා තොරණක් එහෙම මෙයා කරලා සල්ලි දාලා මේ ඒක කෑ මෙහෙම හදලා ඒ දෙන්නා පිළිගත්තා. ඒක තමයි හම්බුනේ මුදිතාව. එතකොට දැන් අපිට මේ නීවරණ උතර තියෙන ව්‍යාපාදේ. ඉරිසියාව අයිති වෙන්නේ ව්‍යාපාදයට නේ හම්බුනේ. එතකොට මේ ව්‍යාපාදේ යටපත් වෙනකන් අපිට බෑ මේ ධ්‍යාන ලබන්න. ධ්‍යාන ලබන්න බැරි නම් අපිට ලෝකේ සත්‍ය දකින්න බෑ. එතකොට ධ්‍යානය ලබන්න බාධා කරන කෙලෙස් ඉස්සෙල්ලාම දැනගන්න. ඇත්තටම මේ ඉරිසියාව කියන එක එහෙම එකක්. දැන් බලන්න ඉරිසියා කරන මිනිසුන්ට ඒ දේ ලැබෙන්නේ නැති වෙන්න හේතුව තමයි ඉරිසියාවේ රසය තමයි හම්බුනේ. ඒ අරමුණ ගන්න කැමති නෑ ආපහු. දැන් විභාගේ පාස් වුණා කියලා කියන අරමුණ නැවත මතක් කරන්නේ නෑ යා. එතකොට මටත් ඒකම රිටර්න් එකට එනවා. මොකද මගෙත් විභාගයක් පාස් වෙන්න තියෙන ඉඩ නැති වෙන්නේ එතනමයි. මොකද මම මේ මිනිස්යාට වෙනවි ප්‍රතික්ෂේප කරන්නේ. එයා ලැබපු ජයග්‍රහණය තමයි අපි ප්‍රතික්ෂේප කරන්නේ. ඔව්. එතකොට මටත් මේ ජයග්‍රහණය ලබා ගන්න අපහසුතාවයක් වෙන මොකද මගේ ඡන්දචිත්ත විරිය මිවංශා පෙළ ගැහෙන්නේ නැහැ ඒකත් එක්ක. එතකොට මුදිතාවෙන් කරන්නේ ඒක ඔපොසිට් එක. බුදුහාමුදුරුවෝ කියන මේ ලක්ෂණයක් තියෙනවා හම්බුනේ මුදිතාව තියෙන කෙනා
දැන් සමහරු හැම කෙනෙක්ම උදව්වට ආවට හම්බුනෝ ඉස්සල්ලාම hina වෙලා කතා කරන්නේ ඒ උදව්ව කරන්නේ බලාපොරොත්තුවක් තියාගෙන. එතකොට වෙන්නේ අර hinaවෙන් අප්‍රෝච් කරලා උදව් කරනවා නෙවෙයි. නිකන් අර ඔෆිෂියලි යම් කිසි දෙයක් කරනවා. එතන ඒ මුදිතාව නැහැ කියලා කියනවා. මුදිතාව තියෙන කෙනා ඉස්සල්ලාම හොතර hina වෙනවා කියලා කියනවා. මේ මම මේ කියන්නේ බුද්ධි මාර්ගයේ මේ චෛතසික ධර්ම විස්තර කරනවා. මොකද චෛතසික ධර්ම විස්තර කරනකොට තමයි හාමුදුරුවෝ තේරෙන්නේ මේ අපි හිතාගෙන ඉන්න ඉරිසියාවද මේ ඉරිසියාව කියන්නේ. අපි හිතාගෙන ඉන්න මච්චරියද මච්චරිය කියන්නේ. අපි හිතාගෙන ඉන්න දික්තියද ඔය විදිහට අපි දන්නේ නැහැ. මාන්නේ කියනවා මාන්නේ ලක්ෂණේ තමයි මාන්නේ රසයේ තමයි අර කොඩිය දානවා වගේ. කියන්නේ හැම වෙලෙම උඩ ඉන්න අර කියන්නේ ලක්ෂණ කොඩිය දාන. අර කොඩිය දානවා කියන්නේ ඒක. එතකොට ඒකේ රසය කියලා කියන අනුග්‍රහය දැක්වීම. එතකොට ඒකේ ආසන්න කාරණාව කියලා කියනවා මේ මිත්‍යා දෘෂ්ටියෙන් තොර ලෝභය. එතකොට තමයි තේරෙන්නේ අපි සමහරක් වෙලාවට හාමුදුරුවෝ දේවල් කරනවා හැබැයි මේ කරන දේ අපි හිතන දේම නෙවෙයි. මෙන්න මෙතන තමයි අපි මේ දෘෂ්ටි විසුද්ධි මේ දිට්ඨි විසුද්ධියේදී ඒක හදාගන්නේ. එතකොට දිට්ඨි විසුද්ධියේදී මේක හැදුන්නේ නැත්නම් හාමුදුරුවෝ කොච්චර අපි උත්සාහ කරත් මේ සමත වඩා ගන්න ඒක වැඩෙන්නේ නැහැ. ඔව්. මොකද ඒකට විරුද්ධ ධර්ම එතන තියෙනකන් හරියට අන්ධකාරයේ තියෙන තැන පහන් නිලි එන්නේ නැහැ. ඒක ධර්මතාවයක්. එතකොට පෙරසිට පසුපසුසිට ඇති කරනවා. එතකොට ධම්මෝ හවේ රක්කති ධම්මචාරී කියන්නේ ධර්මයේ කියලා කියන ප්‍රත්‍ය හේතුව. එතකොට ඒකින් හටගන්න ඵලය එන්නේ නැහැ. මොකද අපි හිතාගෙන ඉන්න හේතුව නෙවෙයි අපි ගොඩ නගන්නේ. ඒ අපේ නිවැරදි අවබෝධය නැති නිසා. ඒක නිසා තමයි ආවුනේ චිත්ත විසුද්ධියේදී මේ නාම ධර්මයි රූප ධර්මයි හොඳට විස්තර කරලා බලන්න කියනවා. එතකොට දැන් අපි ගත්තොත් එහෙම කෙලෙස් ඔය කෙලෙස් 14 හඳුනන්නේ සාකච්ඡා කරන එක හරිය වටිනවා. මොකද අපි ගාව තියෙනවද කියලා බලා ගන්න ලේසි. ඔව්. මොකද නැත්නම් අපි සමහරක් වෙලාවට අපි නෑ. අපි හිතන එක නෙවෙයි. අපි ගාව කෙලෙස් tie. කෙලෙස් ස්වභාවය හම්බුන හරිය මේ අපිට තේරෙන්නේ නෑ. අපි හිතනවා මේක මේ අපි කරන්නේ හරි දේ කියලා. මම ඒකනේ හැම වෙලේම අපි හඳුනන්නේ මෛත්‍රී කියන තැන දැන් ඔබ වහන්සේ උදව් හාල් ටික ගෙනියලා දෙනවා. ඔබ වහන්සේට ලේසියෙන්ම පුළුවන් මේක කොහේ හරි සිංහල ගමකට හරි මම මේ මොකක්වත් එහෙම කියනවා නෙවෙයි. දැන් කරුණාව කියන එක ආමුදුරනේ අල්ලපු ගෙදර මිනිස්සයා කෙදිරි ගන්නකොට බෙහෙත් ටික අරගෙන 60ක්ම 10ක් යන්න ඕනේ නෑනේ. කරුණාව කියලා කියන්නේ අනිත් කෙනා පත් වෙලා ඉන්න දුක දැක්කම හදවතේ ඇති වෙන කම්පනය. එතකොට ඒක තමයි කරුණාවේ ලක්ෂණය. එතකොට කරුණාවේ ලක්ෂණය පහළ වෙන්නේ අනුරාධපුරින් එහාට ගියාම නෙවෙයි. එතකොට මේ ළඟ තියෙනවා. නමුත් අපි මේ ලක්ෂණය අපේ හදවත කම්පා වෙන්නේ නැහැ. මොකද අපේ උපේක්ෂාව නැහැ. අපි එතනදී කැටගරි එකට දාගන්නවා. අපි බලනවා මෙයා මේ දුප්පත් කෙනෙක්ද, මෙයා සිංහල කෙනෙක්ද මේ එහෙම කියලා අපි ඒක වහලා දානවා. එතකොට අපි හිතනවා නමුත් අපි කරුණාවන්තයි කියලා. නමුත් ඇත්තටම මේ කෙලෙස් පවතින තරක් තියෙන්නේ ඒක. එතකොට ඒක නිසා ආම්තුනේ මේ දිට්ඨි විසුද්ධිය සාකච්ඡා කිරීම මම හිතනවා හරියම වටී කියලා මේ ගොඩාක් තියෙනවා මේ දිට්ඨි විසුද්ධියේදී මේ විදිහට මේ කෙලෙස් විස්තර කරලා. ඔව් අපිට ඉදිරියට ඔතෙන් එන්න පුළුවන්කම තියෙනවා. එහෙමයි. හොඳයි. ගොඩක් පින් සිද්ධ වෙනවා. අපි 4ට ලං වුණා. 4යි 2යි වෙලාව. මම හිතනවා දැන් අපි සාරාංශ කරත් හොඳයි කියලා. එහෙමයි අම්බුනේ. එහෙමයි අම්බුනේ. දැන් මෙතෙන්දී මම හිතනවා මේ ගොඩාක් අයට ප්‍රයෝජනවත් උනායි කියලා බර්නාඩ්යාගේ මේ විග්‍රහය. ඉතින් එතුමා මේ අභිධර්මය, විසුද්ධි මාර්ගය, ප්‍රකරණ ධර්ම ආදී ගොඩාක් දේවල් නිතර කියවන නිසා එතුමාගේ ඒ විස්තරයට ගොඩාක් කරුණු තියෙනවා. මමත් ඉතින් උත්සාහ කරනවා මේ අයට බොහොම සමීපව හොඳට සරලව තේරුම් ගන්න යමක් කියන්න. ඒ ඉතින් මම දැන් මෙතන කාරණා මතු කරන්න ඕන. දැන් මේ කතන්දර ඔක්කොම ඇහුණාම අම්මෝ බර්නාඩ්යා නම් හැමදේම දන්න යාට නම් ලේසි නිවන් දකින්න අපිට මොනවා වෙයි දන්නේ නැහැ කියලා හිතන්න එපා. එහෙම එකක් නැහැ. අන්තිම පෞකාර මිනිස්සෙක් වුණත් ශ්‍රද්ධාවෙන් තුනුරුවන් පිළි අරගෙන එක ශික්ෂාපදයක් හරි සමාදන් වෙලා පිළිවෙත් පුරනකොට එයාට ඉහළ ප්‍රතිඵල ලැබෙනවා. ditta ධම්ම වේදිනී වශයෙන්ම හේතුව මේ ධර්මයට කියන්නේ නෛර්යානික වූ ශ්‍රී සත්‍යම්. මේක මේ පුද්ගලයන්ගේ හැකියාවන් ඔස්සේ සිදුවෙන දෙයක් නොවේ.
මේක සිද්ධ වෙන්නේ ධර්මය තමාගේ ජීවිතේ ලං කර ගැනීමේ හැකියාව ඔස්සේ. හරිනේ බර්නාඩයි. හාමුදුරනේ වටිනාම කාරණාවක් තියෙනවා එතනදී. දැන් කියන්න අපි බෑ. බොජ්ජංග සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මවල තියෙනවනේ හාමුදුරනේ සතර සම්‍යක් ප්‍රදාන කියලා. ඔව්. සතර නොකල කුසල් සම්‍යක් නොකිරීම, ඔව්. ඔව්. කරන කුසල් නොකිරීම, නොකල කුසල් කිරීම, කරන කුසල් කිරීම. එතනට බලවත්ව හිත තිබ්බොත් හාමුදුරුවෝ ඔබ වහන්සේ කියන මේ අපි පෙර සංසාරේ පුරුදු කරපු දේවල් එනවා. ඇත්තටම අපි මේ විදර්ශනා භාවනා කරන්නේ මන් දන්නේ මොකක් නිසාද කියලා. නමුත් ඒ සතර මේ ඒ ධර්ම හතරට හිත තිබ්බොත් අපි මේ මාර්ගයට වැටෙනවා. එතකොට අපි අර වහන්සේ කිව්වා වගේ පෙර ආත්මවල අපේ තියෙන පාරමී කුසල් ධර්ම ඔක්කොම මෙතනට එනවා. දැන් ඇත්තටම අපිට මේ විදර්ශනා වඩලා හාමුදුරුවෝ රහත් වෙන්න උවමනාව ඇවිල්ලාද කියලා ඉස්සෙල්ලා විමසලා බලන්න වෙනවා. අපි නිකන් මේ ඉඳගෙන හුස්ම දිහා බලනවා ඒවා මේවා කරනවා. නමුත් මේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මනේ පිරෙන්න තියෙන්නේ. ඔව්. ඒවා මේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම 37ක් තිබ්බට හාමුදුරනේ ඕකේ මේ චෛතසික හැටියට ගත්තාම 10ක් විතර තියෙන්නේ. ඔව්. ඒ 10 තමයි පූර්ණත්ව එන්න ඕනේ. ඒවා එක එක තැන්වලදී එක එක ආකාර වලට එන නිසා අපි ඒවා 37ක් තියෙනවා. නමුත් ඇත්තටම 37ක් නේද. වීරිය ගත්තාම වීරිය බලවලත් වෙනවා, ඉරිදි වලත් වෙනවා, මේ සතර සම්මප් සතර පොඩ්ඩක් මම පැහැදිලි කරන්න එතකොට ඒගොල්ලන් දැනගන්න පුළුවන් දැන් ඉස්සෙල්ලාම තියෙන්නේ සතර සතිපට්ඨාන. එහෙමයි. කායානුපස්සනාව, වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව, ධම්මානුපස්සනාව. ඊට පස්සේ එනවා සතර ප්‍රධාන වීර්ය. එතන තියෙනවා නොකල කුසල් නොකිරීම, කරන කුසල් නොකිරීම, නොකල කුසල් කිරීම, කරන කුසල් කිරීම. එතන තියෙනවා වීර්ය. ඊට පස්සේ තියෙනවා සතර ඊර්ධිපාද. ඡන්ද, චිත්ත, විරිය, මීමාංස. එතකොට එතනත් විරිය එනවා. එහෙමයි. විරිය දෙතනක එනවා. ඊට පස්සේ එනවා බල. පංච බලය. සද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා. එතනත් විරිය තියෙනවා. ඊළඟ පංච ඉන්ද්‍රිය ධර්ම. සද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා. එතනත් විරිය තියෙනවා. එහෙමයි. ඊට පස්සේ තියෙනවා සත්ත්ව බොජ්ජංග ධර්ම. සති, ධම්මවිචය, විරිය. පීති, පස්සද්ධි, සමාධි, උපේක්ෂා. එතනත් තියෙනවා. ඊට පස්සේ තියෙනවා ආර්ය අෂ්ටාංග මාර්ගය. ඒකෙත් සම්මා වායාම කියලා විරිය තියෙනවා. එහෙමයි. එනිසා මේ සත්‍ය බෝධිපාක්ෂික ධර්මවල විරිය කියන එක විවිධ තැන්වල යෙදෙනවා. ඒ වගේම සතිය කියන එකත් විවිධ තැන්වල යෙදෙනවා. මේ විදිහට ගත්තාම ඔය ඔක්කොම තියෙන්නේ 10යි. හැබැයි යෙදෙන තැන් අනුව 37ක් වෙනවා කියලා ගන්න එක පැහැදිලි. මේක දැන් පැහැදිලි නේ හැමෝටම? එහෙමයි තමයි. හොඳයි. එතකොට දැන් ඔන්න මම කියනවා ආයි පාරක් බර්නාඩ්ගේ විස්තර කරපු ආකාරයට මිනිස්සුන්ට ලොකු බයක් ඇති වෙන්න පුළුවන්. දෙයලාට මේ මම අහන්න දැන් අවුරුදු 30. නැත්තම් මම මේක මගේ දිහා අම්මෝ නිවන් දකින්න උත්සාහ කරනකොට වඩා හොඳයි පොඩි සිද්ධාක් කියන්නේ නේ ඇයි බරපතල වැඩිනේ. ඉතින් ඒ නිසා ඔබ ඒ තරම් බරපතල විදිහට ගන්න එපා. ඔබට ගන්න තියෙන්නේ මෙහෙමයි. ඊ타ත්ම සරල කර්මස්ථානය මම මේ විස්තර කරන්න යන්නේ. ළමයි දෙන්නෙක් මාළු අල්ලනවා. එතන මාළු අල්ලනකොට බුදු පියාණන් වහන්සේ මේක දකිනවා. දැකලා ඉතින් ඒ ළමයි දෙන්න ළඟට යනවා. ගිහලා මොකද කරන්න කියලා. ඒගොල්ලෝ ඉතින් කියන මාළු අල්ලනවා කියලා. ඒ වෙලාවේ බුදු පියාණන් වහන්සේ පංචශීල ප්‍රතිපත්තිය ගැන කතා කරන්නේ නැහැ. ඒගොල්ලන්ට සීල් දෙන්න යන්නෙත් නැහැ. ඒගොල්ලන්ගෙන් අහනවා සීලින් එක ගැන. දැන් මේ මාළුවන් ජීවත් වෙන්න කැමති, මැරෙන්න අකමැති. ඉතින් ඔබත් ජීවත් වෙන්න කැමති, මැරෙන්න අකමැති. ඉතින් එතකොට දැන් ඔබ ඒ සතාගේ ජීවිතය විනාශ කරන එක සාධාරණද කියලා. ඒතරේ ළමයින්ට තේරෙන එක සාධාරණ නැහැ කියලා. එහෙමනම් අපි මේ සතුන්ව මෛත්‍රී කරන්න ඕනේ. එතකොට තමයි අපිට සතුන් මරන්නට නොහිතෙන්නේ කියලා. දැන් එතකොට අපිට පැහැදිලිව පේනවා ඒ දරුවෝ දෙන්නගේ සීලය පිළිපදන්නේ මෛත්‍රී ධර්මය නිසා. එතකොට බුදු පියාණන් වහන්සේ එතන පංචශීල ප්‍රතිපත්තිය ගැන කතා කරන්නේ නැහැ.
කතා කරන්නේ මෛත්‍රී ධර්මය. එතකොට ඔබ මේ ධර්මයේ කොතනකරි එක දෙයක් හරියට කරගෙන යනකොට ඒ දේත් එක්ක ඔය බෝධිපාක්ෂික ධර්ම ඔක්කොම එකට සම්බන්ධයි. ඒ නිසා ඔබගේ ශක්ති පමණින් එකක් කරනවා නම් ඒකෙන් අනිත් හැමදේමත් ගොඩනගන්න පුළුවන්. ඊළඟ කාරණාව තමයි දැන් ඔබ ඉගෙන ගත්තා හෝ ඉගෙන ගත්තේ නැතුව හෝ අපි ධර්මයේ කියෙව්වා හෝ නොකියුවා හෝ ඔබ මේ අත්දැකීම් වැඩි කර ගන්නකොට නිපක කියන ගුණයෙන් කරන්නේ ඔය බුදු පියාණන් වහන්සේ දේශනා කරපු දේවල් ඔබ තුල ඔබ සාක්ෂාත් කරන එකයි එක්ස්පීරියන්ස් කරන. එතකොට ඔබට ඒවා විස්තර කරන්න බැරි වෙන්නේ. මොකද විස්තර කිරීමේ හැකියාව තියෙන්නේ සිව් පිළිසිබියාව තියෙනවා නම් විතරයි. අත්ත ධම්ම නිරුත්ති පටිභාන. දැන් ඔය බර්නාඩ් අය ඉගෙන ගන්න විදියට ගියොත් ඒකේ තියෙන වැදගත්කම නිසා සමහරලාට රහත් වෙනකොට සිව් පිළිසිබියාව ලත් රහතන් වහන්සේ කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මම රහත් වුණොත් මම ඔය අත්ත ධම්ම නිරුත් වශයෙන් නොකියාවි චූටි කර්මස්ථානේ දුන්න ගමන් අනිත් එකිනෙකට හරියට. මොකද මට ඒ තරම් ලොකු දේශන කරලා තේරෙන්නේ නැහැ. ඒකද අපි දෙන්නම ඉන්නේ එකම තැන. කොතනද? පිළිවෙත් ක්‍රමානුකූලව ගොඩනගා ගැනීමයි නිවන් මාර්ගයට යොමු වීමයි. ඉතින් ඒ නිසා මේ ධර්මයේ දන්න කෙනාත් තමන්ගේ ශක්තිපන්මනින් පුරුදු කරන කෙනාත් එකම තැනට යන නිසා කවුරුත් මේ වචන ටික අහලෙන් බය වෙන්න එපා. අපේ ආම්දුරනේ මට විනාඩියක් දෙන්න පුළුවන් දාපහු. දෙන්න අම්මෝ විනාඩියක් නෙමෙයි තව පැයක් දෙන්න. ඔව් දැන් ඒකට බය වෙන්න නැති කාරණාව ආම්දුරනේ දැන් බුදුහාමුදුරන් වහන්සේ සමහරක් තැන්වල අර තියෙනවනේ නෙළුම් මලක් දිහා බලාගෙන ඉන්න කියනවා. ඔව්. එතකොට දැන් බුදුහාමුදුරන් වහන්සේ පුපේ නිවේසානුස්සති ඥාණයෙන් දකිනවා මේක නා රන්කරුවෙක් කියලා. එතකොට දන්නවා ඒකාග්‍රතාවය කියන එක හොඳින් පුරුදු පුහුණු කරපු කෙනෙක්. එතකොට මේ ආත්මේ ඒකාග්‍රතාවයට හිත තියෙනකොට හාමුදුරුවෝ ඔබ වහන්සේ දැන් කිව්වේ මේවා ඔක්කොම දැනගෙන ඉන්න ඕනේ නැහැ. නමුත් ඒ පුරුදු කරපු ධර්මයේ එතනට මතුවෙන්නේ එක තැනකින්. ඔව්. දැන් අඟුලිමාල හාමුදුරන් වහන්සේට ත්‍රිපිටකය කියන්න ගියේ නැහනේ. ඔබ මම නතර වෙලා ඉන්නේ ඔබ වහන්සේ නතර වෙන්නේ කියන්නේ. ඒ වගේ ගොඩාක් තැන් තියෙනවා හාමුදුරනේ වචන දෙක තුනයි කියන්නේ. කියනකොට මේක එනවා. එතකොට මම කියන්නේ මේ ඔක්කොම අපි දැනගත යුතුයි කියලා. අපි දැන් මේ කතා කරන නිසා කිව්වට මේ එක එක්කිනා ගාව තියෙන ඒ හැකියාව වෙනස් හාමුදුරුවෝ. එතකොට අර එක ධර්මතාවයකින් තමයි ඔබ කියනවා වගේ අර දැන් එක්කෙනෙකුට අර සීලයෙන් තමයි යාට ඒක මෛත්‍රිය මතුවෙලා. ඒ වගේ අපිටත් එහෙම ධර්ම තියෙනවා. එතකොට ඒක විතරක් මතු වුණොත් හරි. ඒ ඔබ වහන්සේගේ කරුණාවෙන් තමයි ඒක මතුවෙන්න ඕනේ අපිට. ඔව්. ඉතින් ඒ නිසා ඒක තමයි කමටහන් ගන්න ගුරුවරයෙක් ඉන්න ඕනේ කියන්නේ. ඔව්. දැන් එතකොට දැන් ඕගොල්ලන් දැන් බර්නාඩ් අය වගේ හොඳට උනන්දු වෙන්න දැන් මම නම් ඉතින් බණ පොත් කියවන්න කැමැත්තක් ඇති වුණේම නැහැ කියෙව්වෙත් නැහැ. හැබැයි දැන් මට බණ පොත් කියවන්න වෙලා තියෙනවා. මට දඬුවමක් ලැබිලා තියෙනවානේ. පොඩි අය ලොකු අයට දඬුවම් දෙනවා. ඒ තමයි මේ ධර්ම පුස්තක රෙකෝඩ් කරලා ඒවා ඔඩියෝ බුක් හැටියට දාන්න මම උදව් කරන්න ඕනේ. ඒ නිසා මම මේ දවස්වල හරියට කියවනවා. ඉතින් මගේ තියෙන මේ අවුරුද්දේ නිම කරන්න ඕන කටයුතු දෙකක්. එකක් තමයි විසුද්ධි මාර්ගයේ සිංහලෙන් කියලා එඩිට් කරන්න ඕන. විසුද්ධි මාර්ගයේ ඉංග්‍රීසි එකත් එඩිට් කරන්න ඕන. ඉතින් මම දැන් සිංහලේ කියන පිටු 45ක් එඩිට් කරලා තියෙනවා. ඉංග්‍රීසියේ කියන පිටු 12ක් විතර එඩිට් කරලා තියෙනවා. ඉතින් මට වෙන කටයුතු කීපයක් තියෙන නිසා මට මේ ඒක ප්‍රමාද නැතුව මම උනන්දු නැතුව නෙමෙයි. ඉතින් මට පේනවා මගේ අගභාගයේදී ධර්ම පුස්තක කියවා හිතට ගැනීමේ අවස්ථා ගොඩාක් වැඩි වෙලා ඉන්නවා. ඉතින් මේ අනිත් අයට මේ ධර්මයේ දෙන්නට අපේ ස්ථානයේ ස්වාමීන් වහන්සේලා ගන්න උත්සාහයට සහයෝගය දැක්වීමක් වශයෙන්. ඉතින් මම මේ ටික කිව්වේ දැන් හුඟක් වෙලාවට වෙන දෙයක් තමයි මේ ධර්ම ගැඹීරත්වයේ කෙරෙහි යම් කිසි කෙනෙක් හිත සැලුනොත් එයාගේ නොසන්සුන් භාවය රිකවර් කරන්න බැරි වෙනවා. එතකොට ඒගොල්ලන් බය වෙනවා. බය වෙනකොට ඒගොල්ලන් මොකද වෙන්නේ? මේ ගමන් මාර්ග ඉදිරියට ගෙනියන්න අමාරු වෙනවා. ඉතින් ඒ නිසා මම මේ දෙක කිව්වේ අපි දකිනවා අපිට මේ තියෙන හැකියාව වැඩි දියුණු කරගන්න පුළුවන්කම තියෙන හේතුව ධර්මයේ ඕපනායකයි. ඉතින් ඒ නිසා හැමදෙනාම උත්සාහ කරන්න පැයකුත් විනාඩි 15ක් ගත වුණා.
අපි ඉතින් ලොකු උත්සාහයක් දරුවා ඔබත් එක්ක යමක් බෙදා ගන්න. ඉතින් ඉදිරියේදී අපිට ආයෙත් හම් වෙන අපි සිකුරාදට මේ ආකාරයෙන්ම නැවත හම් වෙනකොට අපි එතෙන්දී මොකද්ද බුදු පියාණන් වහන්සේ කියන ධර්මය අවබෝධ කර ගැනීම හැකියාව ඇති අයගේ ස්වභාවයන් කීපයක්. ඒක මෙතන තමයි තියෙන්නේ. චත්තාරෝ මේ භික්කවේ පුද්ගලා සන්තෝ සංවිජ්ජමානා ලෝකස්මින් කතමේ චත්තාරෝ උග්ගටිතඤ්ඤෝ විපචිතඤ්ඤෝ ඤෙය්‍යෝ පදපරමෝ ඉමේකෝ භික්කවේ චත්තාරෝ පුද්ගලා සන්තෝ සංවිජ්ජමානා ලෝකස්මින් කියන මෙන්න මේ ගාථාවේ හැටියට අපි එතනින් එහාට ඉදිරියට යනවා. මහණෙනි මේ ලෝකයේ පුද්ගලයන් 4 දෙනෙක් වෙත් කවර 4 දෙනෙක් දෙයක් උග්ගටිතඤ්ඤය විපචිතඤ්ඤය නෙය්‍යය පදපරමය යන 4 දෙනා කියලා. ඉතින් මේ විදිහට අපි ඉදිරියට තවදුරටත් අපි යනවා. ඒ නිසා ඔබට ක්‍රමයෙන් තේරෙන ප්‍රමාණය පැහැදිලි වෙන ප්‍රමාණය උනන්දුව ආදී දේවල් වැඩි වේවි. ඉතින් අද දවසේදී මේ අපේ බර්නාඩ් අයියා මේ උත්සාහය ගැනීම පිළිබඳව මම ගොඩක් සතුටු වෙනවා. අපගේ කෘතවේදී භාවයත් පළ කරනවා. ඉතින් චූටි වෙලාවක් දෙන්න පුළුවන් මොනවා හරි ප්‍රශ්න එහෙම තියෙනවා නම් ඒ ප්‍රශ්න ඉදිරිපත් කරන්න. මගේ තියෙන ප්‍රශ්නයක් මේ ප්‍රශ්නේ මම යොමු කරන්නේ ශ්‍රීලාල් අයියට. මේ ලබන පාර ඔය උග්ගටිතඤ්ඤ විපචිතඤ්ඤ කියන මේ 4 පුද්ගලයා ගැන ශ්‍රීලාල් අයියා පැහැදිලි කිරීමක් කරන්න කැමති නම් මට අවස්ථාවක් දෙන්න පුළුවන්. මම උත්සාහය ගන්න නේද හම්දුර වෙනවා. ඔය උත්සාහ කරමු අපිට තේරෙන විදිහට අපි විස්තර කරන්න. හොඳයි. එහෙනම් ලබන පාර එතුමාටත් අවස්ථාවක් දෙමින් අපි මේ කර්තව්‍ය ඉස්සරහට යනවා. කවුරුත් ඉතින් කලබල වෙන්න එපා. හැමදෙනාගේම සහභාගීත්වයෙන් තමයි අපේ ආධ්‍යාත්මයේ පළල් භාවය වැඩි වෙන්නේ. ඒ නිසා අර එක්කෙනෙක්ගේම බණ අහන්න නම් එයාට දැඩි රුචිකත්වයක් කැමැත්තක් තියෙන්න ඕනේ. ධර්මය කියලා කියන්නේ එක එක පුද්ගලයා කෙරෙහි ඇලීමෙන් අහන්න පුළුවන් දෙයක් නෙමෙයි, තේරුම් ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. නිසා කවුරු නමුත් මේ ධර්මය ගැන විස්තර කරනකොට අපිට පුළුවන්කම ලැබෙන්න ඕනේ ඒකට හිත තියලා ඒ ධර්මය අපේ ජීවිතයට ගන්න. අද බර්නාඩ් අයගේ විස්තර වලින් ගොඩාක් උනන්දුවක් ඇති වෙන්නම ඇති. මගේ හැබැයි මේ අදහසක් තිබුණා අර කරුණ ඔක්කොම කියයි කියලා. සංයෝජන කෙලෙස් වල ඔක්කොම ටික අපි ආය අවස්ථාව දෙමු වෙන දවසක. ගොඩාක් කිව්වා. එහෙමයි අම්බ්‍රෝ. ඔව් ඊළඟ දවසක අපි ඒක ගමු. එතකොට අපි ලබන පාර බලාපොරොත්තු වෙන මේ වැඩසටහන මේ ශ්‍රීලල් අයගෙත් අවස්ථාව දෙමින් ඉදිරියට ගෙනියන්න. ඊළඟට මෙහෙම යනකොට කවුරු හරි අදාළ අරමුණු පිළිබඳව කතා කරන්නට ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වුණොත් අපි ඇයට ඊළඟ සතියේ ලෑස්ති වෙන්න කියලා දෙනවා. ඉතින් මම පොඩ්ඩක් මගේ වැඩසටහනේ ස්ට්‍රක්චර් එක පොඩ්ඩක් දැනුම් දෙන්න. ඒකට අපි ඊළඟ දවසේ කතා කරන්නේ මෙන්න මේ උග්ගටිතඤ්ඤ විපචිතඤ්ඤ ඤෙය්‍ය පදපරම කියන පුද්ගලයන්ගේ ස්වභාවයත් එක්ක ඉස්සරහට යන දෙයක්. ඊට එහාට මම ඉතින් තවත් ඉස්සරහට ගෙනියනවා. මොකද එක තැනක නතර වෙන්නේ නැහැ. අපි මේක හොඳට තේරුම් අරගෙන යමු. එහෙමයි අම්බ්‍රෝ. එහෙමනම් අද දවසේදී සහභාගී වෙච්ච හැම දිනාටම අපේ කෘතවේදී භාවය පළ කරනවා. සෑම දිනාටම ධර්ම අවබෝධය යොහුසුලෝම ළඟා කරගන්න ශක්තිය ධෛර්ය ලැබේවා කියලා වාසනාව ලැබේවා කියලා පතනවා. දෙවියන් සහිත ලෝක සත්ත්වයට පින්පෙත් අනුමෝදන් කරනවා. ඊතාවතා චම්මේහි සම්පතං පුඤ්ඤ සම්පදාන සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පatti සිද්ධියා. ඊතාවතා චම්මේහි සම්පතං පුඤ්ඤ සම්පදාන සබ්බේ භූතානුමෝදන්තු සබ්බ සම්පatti සිද්ධියා. ඊතාවතා චම්මේහි සම්පතං පුඤ්ඤ සම්පදාන සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සම්පatti සිද්ධියා. මියගේ ඥාතීන්ට පින්පෙත් අනුමෝදන් කරනවා. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. නිවැරදි කිරීමකුත් මේ වෙලාවේ කරන්න ඕනේ. මම උදාහරණයක් ඇටියට අර මල්ලිගේ උපන්දිනේට මට ඔළුව ගැක්කුම හැදෙනවා කිව්ව නිසා මට එහෙම කවදාවත් වෙලා නැහැ. මොකද ඒගොල්ලන්ගේ උපන්දින මගේ තියෙන දේවල් ගන්නවා. මට පුංචි කාලේ ඉඳලම තියෙන එකක් මොකද්ද? මට අයිති දේවල් නැහැ. අනිත් ඒවා අයිති කරගන්න. මම දීලා නිකන් ඉන්නේ. ඌව නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ කියලා. ඒ නිසා මම හිතනවා මට ඊර්ෂ්‍යාව ඒ තරම්ම වද දීලා නැහැ කියලා.
ඊර්ෂ්‍යාව බලවත් වෙලා වද දිලා නැහැ කියලා. හැබැයි මම ඒ ගත්ත උදාහරණේ හරිම ලස්සනයි. මම ඒකට මාර කැමතියි. ඒ නිසා මම ඒ උදාහරණේ ගත්තේ. හොඳයි. එහෙමනම් අපි නිවන් දක්නා ජාත දක්වාම සත්පුරුෂ කල්යාණ මිත්‍ර සේවනයේ ප්‍රාර්ථනා කරමු. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ තු යාව නිබ්බානපත්තිය. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ තු යාව නිබ්බානපත්තිය. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ තු යාව නිබ්බානපත්තිය. සාදු සාදු සාදු.